තරුවනේ සුබ සැන්දෑවා දුර්ලභ පුතාලට මාව ඇහෙනවද? ඇහෙනවා සර්. හරි. එහෙනම් අපි පන්තියේ පටන් ගමු. දුවේ පුතේ අපි ඊයේ බොන්ද වෙලා හෙන්නේ. බොන්ද වෙලා හෙන්නේ. සර් දෙපාරක් ඇහෙනවා සර්. ආ හා හා. ඔන්න මගේ දින වැඩි කරන්න. දැන් හරිනේ? හරි සර්. හරි සර්. ආ හරි සර්. හරි සර්. දුවේ පුතාලා අපි පාඩම පටන් ගන්න හදන්නේ ඔයගොල්ලෝ හැමෝම සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා සුබ අලුත් අවුරුද්දක් කියලා මේ 2021 වර්ෂයේ ඔයාලා මුණ ගැහෙන පළවෙනි දින. එහෙම වේවා. ඉතින් පුතේ ඔයාලගේ හැමෝගෙම සිතුවිලි බලාපොරොත්තු ඒ ආකාරයෙන්ම ඉටු වෙන්න ඕන අනිත් එක නිරෝගීව නේ अनुपूरक कोण युगल පරිපූර්ණක කෝණ යුගල ගැන කතා කරා නේද දුවේ පුතේ? ඔව් සර්. ඔව් සර්. ඔව් අභ්‍යාස කරාද? ඔව් සර්. ඔව් සර්. තුනේක අභ්‍යාස කරා. පුනරීක්ෂණ අභ්‍යාසය කරේ නැද්ද? කරා සර්. කරා සර්. තුපොත් නැහැ සර්. පුනරීක්ෂ අයි මම පොත දැම්මද? පොත දැම්මේ නැද්ද මම? නැහැ සර්. සර් මට අවිලා තිබුණා සර්. වෙනම නෙවෙයි මම අපිට අවිලා තිබෙන්නේ. ඒක මුලින් කියන්නේ දැන්ද කියන්නේ පොත නැහැ කියලා. ඈ සර් දාලා තිබ්බා ඒකනේ ඔය ඔන්න ඔය ඒක හොඳ නෑ සර් උනාට අපිට ආව නෑ නේ අපිට ආව නෑ කියන්නේ ගෲප් එකේ ඉන්නවද ඉන්නවා සර් ඔව් සර් තවද ගෲප් එකේ මන් දාලා ඇත්තේ දාලා නැත්තම් මීට ඉස්සෙල්ලා කියන්න තිබුණා එහෙම වුණා නම් මම දානවා නේ මේක මේ පොත නැහැ කියලා වැඩ නොකර ඉන්න එක නෙමේ පොත හොයා ගන්න ඕන පොත හොයා ගන්න පුළුවන් අපි මේ අන්තර්ජාලයෙන් අපිට ගන්න පුළුවන් මේ පබ්ලිකේෂන් ඩිපාර්ට්මන්ට් වෙබ්සයිට් එකට ගියාම පොත ගන්න පුළුවන් ඕන පොතක් ඔබේ පෙළ පොත ඕන එකක් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් එහෙම නොකි එහෙම හරි කමන්නේ නැත්නම් මට කිව්වනම් මම මේක නැවත වරක් දානවා පුතේයා එහිඳ නොකරන පැත්තට නම් හේතු අපි හොයන එක අඩු කරමු අඩු නෙවෙයි කොහෙත්ම ඕනේ නැහැ වැඩේ කෙරෙන පැත්තටයි හේතු හොයා ගන්න ඕනේ යා නොකරන පැත්තට අපිට හේතු ඕන තරම් ගොඩනගන්න පුළුවන් ඒක අපේ කම්මැලි කම කම්මැලි කමට අපිට හේතු හොයා ගන්න පුළුවන් එහෙනම් අපි මුංචි කාලේ ඉඳන්ම වැඩේ කෙරෙන පැත්තට තමයි හේතු හොයන්න ඕනේ. හරි. පුනරීක්ෂණ අභ්‍යාසය ගන්න මම ඒක සාකච්ඡා කරන්න හදන්නේ. මම ප්‍රශ්න කරනවා. එතකොට ඔයගොල්ලන්ට උත්තර දෙන්න පුළුවන්. ප්‍රශ්න කරනකොට පොදුවේ ප්‍රශ්න අහන්න යන්නේ නැහැ. නම කියලා ප්‍රශ්න අහනවා තේරීමකින් තොරව. එතකොට දූල පුතාලා මේ අවස්ථාව ගන්න ඔයගොල්ලන්ගේ සක්‍රීය දායකත්වය පාඩමට යොමු වෙන්න ඕන අනවශ්‍ය කිසිම දෙයක් කරන්න යන්න එපා වීඩියෝ ඔන් කිරීම අත්‍යවශ්‍ය නැහැ කොහෙත්ම අවශ්‍ය නැහැ ඒ වගේ අයව මම පන්තියෙන් මෙතනින් අයින් කරනවා වීඩියෝ අවශ්‍ය නැහැ ඔන් කරන්න ඔබට මයික් එක පාවිච්චි කරන්න පුළුවන් කතා කරන්න ඕන වෙලාවට විතරක් මියුට් කරන්න අනිත් වෙලාවට අන්මියුට් කරලා තියාගන්න එතකොට ඔබට පිළිතුරු දෙන්න පුළුවන් මම නම් අහලා ප්‍රශ්න අහනකොට දුවේ පුතේ අනිවාර්යයෙන්ම ඔබ ඒකට නොපැකිලිව උත්තර දෙන්න ඔබේ පිළිතුරු වල නිවැරදිතාවයද ඒක වැරදිද කියන එක අදාළ නැහැ ඔබ වැරදිද නිවැරදිද කියලා හඳුනා ගන්න නම් ඔබ ඒවට උත්තර දෙන්න ඕන නේද එතකොට මට පාඩම හොඳින් ගොඩනගාගෙන යන්න පුළුවන් ශිෂ්‍ය ප්‍රතිචාර තමයි පාඩමක සාර්ථකත්වයට බලපාන ප්‍රධානම සාධකය එහෙනම් අපි මේ මාධ්‍ය උපරිමය මේ කටයුත්ත සාර්ථක කර ගැනීමට යොදාගමු ඒකට ඕගොල්ලන්ගේ දායකත්වය ඉතාමත්ම වටිනවා හිත එක තැන තියාගන්න ඒක අරමුණක තියාගන්න අපිට පරිසරයේ නිශ්ශබ්දතාවයක් තියෙන්න ඕන ඕන්ගෙන් සහයෝගයක් තියෙන්න ඕන එහෙනම් දුවේ පුතේ මේ කරුණුත් එක්ක අපි මේ පැය දෙක ගත කරමු හරි පළවෙනිම අපි පළවෙනි ප්‍රශ්නෙට යමු පළවෙනි ප්‍රශ්නය තියෙන්නේ
මේ AB කාණ්ඩ දෙකට A හා B කාණ්ඩ දෙක පිටපත් කරගෙන ගැලපෙනසේ යා කරන්න. ඔව්. මට කියන්න මුලින්ම දිනෙත් දිනෙත් චාමි කර කියන්න බලන්න මෙතනදී අංශක 135. මෙතන මේ අංශක 135 එන්නේ කොතනටද? කියන්න බලන්න. මහා කෝණය අංශක 135 එන්නේ මහා කෝණයකට නේද පුතා? ඒක හරි. අපි ගත්තොත් එහෙම අංශක 135 අංශක 135 එන්නේ මහා කෝණයකට. හරි. ඊළඟට මට උත්තර දෙන්න net මිදුව net මේ අංශක 90 අංශක 90 මොකද කියන්නේ? ඍජු කෝණය අංශක 90 වෙන්නේ ඍජු කෝණයකට නේද පුතේ? අංශක 90 ඍජු කෝණය. කොහොම හොඳයි. අංශක 180 අංශක 180 මට කියන්න බලන්න ලක්මිදුව ලක්මි කො ලක්මි සර් මං කියන්නද? නෑ මං කියන්නේ නම කියන එක නෑ. ඔය වැඩේ බෑ. ඕක කරන්න කිව්වොත් අමාරු වෙයි. මම හැමෝගෙම මට මම අහඹුලෙස උත්තර ගන්නවා. ඒ ඉඳ හැමෝම කතා කරන්න මං කියන අය විතරක්. අදීෂ කියන්න බලන්න. අදීෂ අදීෂට අවස්ථාව අංශක 180. අදීෂ පුතා. අදීෂ රශලි කියන්නේ රශලි දුව රශලිට අවස්ථාව සරල කෝණය සරල කෝණය බොහොම හොඳයි. අංශක 180 කියන්නේ සරල කෝණය. ඊළඟට මම අහන්නේ පුතේ රනුල්කගෙන් රනුල්ක කියන්න බලන්න අංශක 35 ඇති වෙන්නේ මොන කෝණයටද? අංශක 35 කෝණය අවුන්නේ පුතා සුළු කෝණය. අන්න හරි. අංශක 35 එන්නේ සුළු කෝණය. අංශක 90ට වඩා වැඩි. ඊළඟ අවස්ථාව රිවින් මදුවට රිවින්මා ඔබට අවස්ථාව 245 අංශක 245 පරාවර්ත කෝණය. නේ? ඇයි පරාවර්ත කෝණය කියලා මෙයාව ඔයා හඳුනගත්තේ? මොකද ඒතර තියෙන සුවිශේෂීකම. අංශක 90ත් අංශක 180ට කෝ පිළිතුර පරාවර්ත කෝණයක් ලෙස හඳුනගන්න මෙතන ඔයා හේතුව මොකද්ද? පොදුව උත්තරයක් දෙන්න. අංශක 180ක් අංශක 360ක් අතර තියෙන කෝ අන්තර පවතින නිසා අංශක 180ට වැඩි අංශක 360ට අඩු නේ. අන්න ඒකයි. ඒ හින්දා තමයි මේක පරාවර්ත කෝණයක් විදිහට අපි ගන්නෙ. අංශක 190 අංශක 190 කාටද කියන්න පුළුවන්? මම අවස්ථාව දෙනවා. පරාවර්ත කෝණය. පරාවර්ත කෝණය. ඔව්. පරාවර්ත කෝණය නේද පුතේ? ඒකත් පරාවර්ත කෝණය. අංශක 190 පරාවර්ත කෝණය. අංශක 280 පරාවර්ත කෝණය. පරාවර්ත කෝණය. උත්තරයක් බලාපොරොත්තු වෙන්නේ. එතකොට ඔයගොල්ලෝ කිව්වා උත්තරේ මොකක්ද දෙන්නේ? පරාවර්ත කෝණය. පරාවර්ත කෝණය නේ. අංශක එතකොට එන්නේ 100 280 පරාවර්ත කෝණය නේ. පරාවර්ත කෝණයක් වෙනවා. හරි දුවේ පුතේ. ඊළඟට අපි එනවා දෙවෙනි ප්‍රශ්නෙට. දෙවෙනි ප්‍රශ්නේ අපි ගත්තොත් එහෙම ඒකේ කියන්නේ රූපේ දැක්වෙන කෝණ අතරින් රූපේ දැක්වෙන කෝණ අතරින්
පහත දී ඇති එක් එක් කෝණය කෝණේ විශාලත්වය හා ඒ අයත් වෙන කෝණ වර්ගය ලියන්නලු ඒක අයත් වෙන කෝණ වර්ගය ලියන්නලු නේ ඒක අයත් වෙන කෝණ වර්ගය එතන දුවේ පුතේ AOB හොඳට බලන්න AOB කෝණේ විශාලත්වය හා ඒ අයත් වෙන කෝණ වර්ගය AOB AOB හඳුනගන්න මෙතන දැන් කියන්න ඔන්න හැමෝම මොකද්ද AOB කෝණය අංශක 90 අංශක 90 අංශක 90 මොකද්ද ඍජු ඍජු කෝණය ඍජු කෝණය ඍජු කෝණය COD හඳුනගන්න COD කියන්න අගය සුළු කෝණය සුළු කෝණය ඉතාලිය සුළු කෝණය BOD BOD හඳුනගන්න अंशकोटेन्नेंशकअुंद AOC කෝණය හඳුනගන්න AOC මහා කෝණය කෝණය 140යි මහා කෝණය 140යි 50යි එකතු වෙනවා පුතේ එතකොට 140යි 40යි මොකක්ද එයා මහා කෝණය මහා කෝණය මහා කෝණය නේ මහා කෝණය කියන්නේ අංශක 90යි අංශක 180යි අතර තියෙනින්ද AOD කෝණය AOD අංශක 180යි අංශක 180යි සරල කෝණය සරල කෝණය 180යි සරල කෝණය පැහැදිලි right ඊළඟට දුවල පුතාලට තුන්වෙනි ප්‍රශ්නේ දෙනවා තුන්වෙනි ප්‍රශ්නේ දෙන්නේ කෝණමානයේ භාවිතයෙන් පහත් සඳහන් කෝණ අඳින්න කියලා ඒක ඉදින් මම බලන්න ඕන වෙන වෙනමනේ වෙන වෙනම ඒක අවධානය යොමු කරන්න ඕන දැන් ඉදින් ඒකට බලන්න ක්‍රමයක් නැහැ හැබැයි ඔබ ඇඳලා තියෙන එකේ බලන්න අංශක 60 කියන්නේ පුතේ සුළු කෝණයක් තියනවද මැනලා බලන්න නැවත නැවත මැනලා බලන්න ඔව් මේ කෝණ බඩමේ 24 වෙනි පිටුව නේද 24 වෙනි පිටුව ඔව් හරි සර් මං අතිශය සර් මේ අද ලොග්ගුනේ හ්ම් අගෙන අදද පුතා පන්තියට සම්බන්ධ උනේ අලුතෙන් නැස අතිශ මං ආවේ නෑ අදීෂ ඔව් අදීෂ අතිශ නේ ඔව් සර් දැන් ලොග්ුණේ සර් ආ හා හා අපි දැන් එතන මේ පුනරීක්ෂණ අභ්‍යාසය සාකච්ඡා කරගෙන යන්නේ පුතේ කරපු අභ්‍යාසය ගන්න හරි සර් හරි දැන් හතරවෙනි ප්‍රශ්නේ රූපේ පරිදි ABCD රේඛා ඛණ්ඩ OHD ඡේදනය වෙනසේ අඳින්න AOC මේ වගේ මේ කෝණවල අගේ මනින්නලු දුල පුතාලා මම දැන් අහන එක්කෙනා උත්තර දෙන්න AOC කෝණේ අගේ ඔගොල්ලෝ මැනලා ඇති මට කියන්න බලන්න අදීෂ කියන්න බලන්න මේකේ කීයද ආවේ අගේ AOC හැබැයි මේමයි නේද මේක ඔගොල්ලන්ගේ එකිනෙකට අගේ වෙනස් වෙනවානේ එකිනෙකට අගේ වෙනස් වෙනවා හරි අදීෂට ආපු උත්තරේ කියන්න බලන්න AOC ඔබ ඇඳපු රූපේ AOC කෝණය අගේ කීයද मानी COB කෝණය අගය කොනමණින් මෙන්නම් කියනවා 120යි මේක එන්න ඕන ඔයාට හරියටම 100 130ක් එන්න 130ක් එන්න ඕන අවශ්‍යයි නම් මෙතන 130ක් ආවේ ආ 130යි ආවේ 130 නම් හරි එතකොට මේ දෙන්නගෙම එකතු 180ක් හැදෙන්න ඕන සරල රේඛාවක් මත පීඩනේ ඉන්න අනිත් ඇටත් බලන්න අනිවාර්යයෙන්ම මේ AOC OC OC එකතු අංශක එන්න ඕන පුතේ 180ක් එන්න ඕන හරි
AOC BOD कौन युगले AOC BOD कौन युगले समान वन्ने इध इलंग रोगलंगे गाहने वा मिन्न में कौन युगले समान वेनवा दिखिया ला कोई कौन युगले इध मिन्न में कौन युगले अभ्यास अभी अनुपूरक कोण युगल गेन कथा करा परिपूरक कोण युगल गेन कथा करा तुने का अभ्यास है गन तुने का अभ्यास हरी सर हरी तुने का अभ्यास है पुते पालेवेनी प्रश्न है विशालत्ते अंश के हटाकु कोणे का अनुपूरक कोणे विशालत्ते अंश कतिहाय बालानो बाहरी अंश අංශක 60 කෝණයක පරිපූර්ණක කෝණයේ විශාලත්වය අංශක 120යි 100 දාංශක 120යි නේ පරිපූර්ණක කෝණයේ විශාලත්වය අංශක 120යි අංශක 75 කෝණයක අනුපූරකයේ විශාලත්වය 115යි අංශක 15යි අංශක 15යි අංශක 75 ක කෝණයක පරිපූර්ණක කෝණයේ විශාලත්වය අංශක 105යි අංශක 105යි කෝණ දෙක එකතු අංශක 180ක් වෙනවා විශාලත්වය 25ක් වන කෝණයක අනුපූරක කෝණයේ විශාලත්වය අංශක 75යි නේ 65යි 25යි අංශක 90යි 25යි පරිපූර්ණක उत्तर सर मैं क्या रिकॉर्ड करना नहीं दस आह ऐ मुकदमे तो ये क्या चल रहा है सर मैं ट्रेनी सर मूले पहाड़ आंटी कर सर मां साहब आगे वैसे बैरी हूँ ना सर ओ मैं पहाड़ में जब रिकॉर्डिंग नहीं आ क्या ना वाह आदि सर इस सर पहाड़ अंगले सर रिकॉर्डिंग करा दे ओ ये रिकॉर्डिंग कर पे हमें कम दाल लेते पुते ए रिकॉर्डिंग कर बुआ दाल ऐसे नेतंग वाट बुलो मगे यूट्यूब चैनल लेके टेक ही नहीं ला ये लिंक के टेक ही नहीं ला इतने यूट्यूब चैनल लेके ये आटे पार्टन हाँ ना मैं पार्टन ठीक है तोड़ ला बाला हरी हरी सर हरी ऐसे कोटे आह आप ये ना वाह ईलंग टेट एक्सक्यूज मी सर मामे देन जॉइन होने से मनोहर करे काली अभी ताम में ये सती अभ्यासे साक्षात्कार करके ने निपुते देन तूने एक अभ्यासे साक्षात्कार करने අදපු ගණන් ටික ළඟට ගන්න 3 එකේ දැන් අපි දෙවෙනි ගණනට එන්නේ ඔව් කියන්නේ අර පුනරීක්ෂණ අභ්‍යාසයේ ඔව් 4 වෙනි ගණන දෙන්නේ සර් අගලිනු දැන් ඉස්සල්ල හිටියේ නැද්ද ඒකේ ඒ 4 වෙනි ගණනේ නෑ ඒකේ ප්‍රශ්නයක් තියෙනවා සර් 4 වෙනි අගලිනු ओ क्या ने और ना वा हाथ रोकने का आना मगर तो प्रश्न एक ही सर ए ओ सी कौन है ये ए ओ सी कौन है ये ए ओ सी कौन है और अंश का हाथ लिया कुला सी ओ बी कौन है अंश के किसी हाथ लिया कुना किसी असु अंश के नाम है सर अनिवार्य में पुते दें मेरे का देख दें ओगुलान टांडीन ने किए ना वाने अन्ने दें ओए रे का देख ओगुलान टांडीन ने किए ना ये तो कोट ओगुल्लो आंडीन ने कम विधि है तो निमे ही ने एक के ने कांडी ओए विधि है टांडी तावके ने मे विधि है टांडी तावके ने
මේ විදිහට අඳින්නේ ඒක අධික ඡේදණය වෙන විදිහට අඳින්න කියයි එතකොට ඕගොල්ලෝ එහෙම ඇඳලා ඉවර වෙලා එහෙම ඇඳලා ඉවර වෙලා මේ AOC කෝණේ අගේ මැන්නහම මෙයාට එන අගේද මෙතනට මෙයාට එන්නේ මේ තුන් දෙනාට එන අගයන් තුන සමාන වෙනවද පුතා මට උත්තර දෙන්න නෑ සර් සමාන වෙන්නේ නෑ ඊළඟට මේ කෝණේ අගේ මැන්නොත් ඒ තුන් දෙනාගේ මගයන් මේ තුන් දෙනාගේ මගයන් මේ සමාන වෙනවද නෑ සර් නෑ නමුත් තුන් දෙනාගෙම මේ කෝණ දෙකේ එකතුව පුතා අනිවාර්යයෙන්ම 180ක් වෙන්න ඕන දැන් ඔයාගේ 40යි 140යි නේ ආව කිව්වේ 180යි මෙයාගෙත් 180 වෙන්න ඕන දෙන්නට අන්න ඒකට හේතුව ඔයා මට කියන්නේ ඇයි ඒකට හේතුව එතන සරල කෝණයක් හැදෙන්නේ අනිවාර්යයෙන්ම මේ දෙන්න එකතු වෙලා හැදෙන්නේ සරල කෝණයක් සරල රේඛාවක් මත තමයි මේ කෝණ දෙක පිහිටන්නේ එතකොට මොන කෝණ දෙක ආවත් අනිවාර්යයෙන්ම අංශක 180 හැදෙන්න ඕන එන්නේ ඉතින් සුළු කෝණෙකුයි මහා කෝණෙකුයි එහෙමත් නැත්නම් ඍජු කෝණ දෙකක් එන්නත් පුළුවන් නේ ඔන්න හොබන් දැන් ඔයාගේ ප්‍රශ්නෙට විසඳුම ආවද ඔව් සර් අන්න හරි බොහොම හොඳයි මම හරි අගේ කරනවා Tamanට අපැහැදිලි නොතේරෙන තැන තමයි මෙතනින් මගෙන් අහලා විසඳ ගන්න ඕනේ ඒක සද්දේ වහලා හිටියනම් ඔයා ඔයාගේ හිතේ තිබුණු දෙයක් සමහර වෙලාවට තහවුරු කර ගන්නවා ඒක වැරදි දෙයක් වෙන්නත් පුළුවන් නේ හරි පුතාගේ නම මොකද්ද? නුහාන්. නුහාන්. කොහොම හොඳයි නුහාන්. අන්න එහෙමයි. ඒ වගේ ඒක බය නැතුව නොපැකිලිව ඒවා ප්‍රශ්න කරලා විසඳගෙන අපි මේ ගමනේ යන්න ඕනේ. නුහාන් අනිත්‍යයට ආදර්ශයක්. ඔය කටවහගෙන ඉන්නවට වඩා තේරෙන්නේ නැති දැන් අනිවාර්යෙන් ප්‍රශ්න කරන්න. හරි. බොහොම හොඳයි. අපි යමු දැන් ඊළඟට ඉදිරියට. අපි එන්නේ අභ්‍යාසය දෙවෙනි ප්‍රශ්නෙටනේ දෙවෙනි ප්‍රශ්නෙට අපි එන්නේ පුතාලා හැමෝම සූදානම් කරගන්න ප්‍රශ්න අංක දෙක මේකේ අපිට කියනවා ABC අංශක 72යි ওই විදිහට කෝණ ටිකක් දීලා තිනවා අපිට අනුපූරක කෝණ යුගල දෙකක් අපෙන් අහනවා අනුපූරක කෝණ යුගල දෙක දැන් මම අහන එකේනම් විතරයි උත්තර දෙන්නේ ආ වෙන කවුරුවත් එපා කතා කරන්න මයික් එක ඕෆ් කරගෙන ඉන්න මම අහන එකේනම් උත්තර දෙන්න ඒ අවස්ථාව ගන්න මම කිව්වට පස්සේ ජනිදු රශ්මික කතා කරන්න ජනිදු ජනිදු මට කියන්න අනුපූරක කෝණ යුගල දෙකක් මෙතන जानी दू अनुपूरको युगल देखा बी ओ सी एक अनुपूरक युगल दे अंश का अनुवाद අභ්‍යාසය කරලා නැහනේ. මම කියන්නේ කරාද නැද්ද කියලා අභ්‍යාසය. මම කියන්නේ නැහැ. නෑ නෑ මම ඔන්නේ ඕක නේ පුතේ මම දැන් එක්කෙනෙක් එක කතා කරනකොට මට එයත් එක්ක එක පොඩක් විසඳ ගන්න දෙන්න. දැන් ABO ජනිදු මට දැන් කියන්න ඔයා මේ අභ්‍යාසය හැදුවද නැද්ද? හෘද සාක්ෂියට එකදව. නෑ සර්. මට තේරෙනවා ඔයාගේ ප්‍රතිචාරය එක්ක මට තේරෙනවා ඔයා මේක කරලා නැහැ. දැන් ඊළඟට ඔයා මට කියන්නේ ගිය සතියේ පාඩමට හිටියද නැද්ද? හිටියා සර්. හිටියා. දැන් එහෙනම් මට කියන්න ඇයි ඔයා අභ්‍යාසය කරේ නැත්තේ කියලා? මොකද්ද හේතුව? සර් මේ PDF එක මේ group එකට ඇවිල්ලා තිබ්බේ නැහැ සර්. ඒ කියන්නේ මේ පොත තිබුණේ නැහැ. ඔව් සර්. ඔව් සර් වෙන එකක් තිබ්බේ පරිමිතිය කියලා මේ පාඩම. ඔව්. ඉතින් මට පොඩ්ඩක් මතක් කරන්න තිබුණානේ.
මට මතක් කරා නම් මම ඒක දානවනේ. ඇයි මතක් කරේ නැත්තේ? ඔමින බලන්න. නේ? ඒ වෙලාවට මතක් කරන්න ඕන. දැන් ඔයා මේක කරලා නැති එක ඔයාට මේ මොහොත පාඩුවා. නේ? සර්. ආ කියන්න. අපි අමු ඉස්සරහට. එතකොට බලන්න අංශක 72යි අංශක 18යි එකතු වුණාම අංශක 90 හැදෙනවා. හරි. ඒක හරි. යුගල දෙකක් අහන්නේ මම ඊළඟ අවස්ථාව දෙනවා. ඊළඟ අවස්ථාව කතා කරන්න ඔය ෆෝන් වල අංක වලින් නම් දාන්න එපා පුතා මට නම දාලා තියන්න. මම දැන් ලබන සතියේ ඉඳන් නම බලලා තමයි හරියටම ගන්නෙ. ෆෝන් වල අංක නම් ෆෝන් එකේ වර්ගය අයින් කරන්න. යනුල යනුල කතා කරන්න යනුල යනුල පුතාට අවස්ථාව යනුල සර් ඔව් මට කියන්න තව අනුපූරක කෝණ යුගලයක් අනුපූරක කෝණ යුගලයක් PQR PQR එයත් එක කවුද අනුපූරකේ හදන්නේ එයත් එක්ක අනුපූරකේ හදන්නේ කවුද 75 නම් කරන්න D E ඔයත් කරලා නැහැ අභ්‍යාසය අභ්‍යාසය කරේ නැහැ නේද ආ කියන්නේ හද සාක්ෂි දෙන්න එදාට එන්න බැරි ආ එදා පාඩම දීදී නැහැ එතකොට මම මේ රෙකෝඩින් එක දැම්මේ නැද්ද නෑ සර් දාලා තිබ්බේ නෑනේ එනම් මං එදා රෙකෝඩින් එක මිස් මේ මිස් වෙන්නේ නැති. හා දැන් එන කල්පනාවෙන් ඉන්න අ අනුපූරකයි කියන්නේ අංශක 90ක් වෙන්න ඕන. අපි ඊළඟ අවස්ථාවට එනවා. ඔබ හරි වැරදි දාගෙන යන්න පරිපූරක කෝණ යුගලයක් නම් කරන්නලු. මුලින්ම කෝණ යුගල දෙකක් තියෙන්නේ. මං අවස්ථාව දෙනවා. ඒකෙ දෙන්නේ අ තෙනුජි දහම්නා තෙනුජි කතා කරන්න තෙනුජි දුව මට කියන්න මේකේ පරිපූරක කෝණ යුගලයක් තෙනුජි MNL හා ABC N MN සර් ඈ L M N L H A B C M N L අනිත් එක්ක නා A B C M N L අමින්න අනිත් එක්ක නා A B C M N L 108යි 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 ABC කීයද 72යි. ඔව්. දුව හරි බොහොම හොඳයි. අංශක 180යි. දුව අභ්‍යාසය කරා නේද? දුව Excuse me sir මම දැනුයි connect වුනේ මම මෙතුණි ලියන්ස ගොඩක් වැඩ කරාද කියලා කියන්න පුළුවන්ද? අපි පුතේ homework එක තමයි බලාගෙන යන්නේ. දැන් පුනරීක්ෂණ අභ්‍යාසයේ බැලුවා. දැන් තුනේක අභ්‍යාසයේ දෙවෙනි ගාන සාකච්ඡා කරගෙන යන්නේ හරි මට තව පරිපූරක කෝණ යුගලයක් කියන්න මං අවස්ථාව දෙනවා Thank you sir ඔව් හරි පුතේ අමාශා දුව කතා කරන්න අමාශා අමාශා රශ්මිනී දුව මට කියන්න පරිපූරක කෝණ යුගලයක් මේකේ තව පරිපූරක කෝණ යුගලයක් ඉක්මනට කියන්න අමාශා රශ්මිනී අවස්ථාව ගන්න පුතේ
පින්සරා දුව කියන බලන්න පින්සරා පරිපූර්ණක කෝණ යුගලයා නියුමි කියන්න නියුමි සර් ඔව් සම් මේ මේක සර් හරියට දන්නේ නැහැ කවුද කතා කරන්නේ සර් අතිෂ නෑ පුතා මම දැන් නම කියන එක නා විතරක් කතා කරන්න මම අනිත් අයටත් අවස්ථාව දෙන්න රිවින්මා රිවින්මා කියන්න P Q R P Q R O K L M P Q R අනිත් එක නා කවුද K L M K L M K L M P Q R එන්නේ අංශක 15යි K L M කියන්නේ අංශක 165යි ඒ දෙන්නගේ එකතුව අංශක 180යි. ඒක හරි. ඒක හරි. මේ දෙක තමයි මේක හරි. හා දැන් මට කියන්න අදීෂ මොකද්ද කිව්ව මොකද්ද හරියට දන්නේ නැහැ කිව්වේ. මොකද්ද කිව්වේ? ආ ඒක නම් ඒකත් හරි. ওই විදිහට හරි දාගන්න. අපි එනවා දැන් ප්‍රශ්න අංක 3ට. ප්‍රශ්න අංක 3 හැමෝම සූදානම් වෙන්න තමන්ගේ පිළිතුරු බලන්න ප්‍රශ්න අංක 3 දීලා තියෙන්නේ මේ විදියට මේකේ BOC COD කෝණවල අයිතිය අපෙන් අහනවා එතකොට පුතේ බලන්න BOC මේ අංශක 25යි මම මේ හරියින් දාන්න ප්‍රශ්න අංක 1ට උත්තරය අංශක 25යි ඊට පස්සේ COD COD අංශක 65යි ඔය දෙක එකතු කරාම අපිට පේනවා උත්තරේ අංශක 90ක් ලැබෙන බව. එහෙමනම් IK කීයද අංශක 90යි. ඊළඟට BOC අනුපූරක කෝණය කුමද්ද? BOC හි අනුපූරක කෝණය COD. BOC අනුපූරක කෝණය COD. AOD අගය කීයද කියලා අහනවා. AOD අගය. AOD අගය අපිට එනවා 20 සයි 25යි 65යි ඔය ටිකේ එකතුව. එතකොට එනවා 5යි 5යි 10ෙන් එකක් ඉතුරු 6යි 8යි 8යි 2යි 10යි 10 එකයි 11යි. 5යි 10යි 5යි 10යි 6යි 7යි 8යි 9යි 10යි 11යි. අංශක 110ක් එනවා AOD කෝණය. ආවද හැමෝටම? 110 AOD DOE IK කීයද IK කියන්නේ එකතුව එතකොට AOD 110යි DOE 70යි අංශක 180ක් වෙනවා ඊළඟට DOE පරිපූරක කෝණය කවුද කියලා අහනවා DOE පරිපූරක කෝණය DOE පරිපූරක කෝණය වෙන්නේ AOD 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 තමයි පරිපූරකය වෙන්නේ ඒ DOE අනුපූරක කෝණය අහනවා DOB DOE අනුපූරක කෝණයනේ BO AOB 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 ඒතර අංශක 90 හැදෙනවානේ ඔන්න ඔහමයි පුතේ උත්තර ටික එන්න ඕනේ බලන්න ඔබ හරිද කියලා කාට හරි ගැටලුවක් තියෙනවා නම් අහන්න ගැටලුවක් තියෙනවා නම් අහන්න ඊළඟට අපි එනවා ප්‍රශ්න අංක 4ට මෙහි දැක්වෙන රූපයේ අනුපූරක කෝණ යුගල දෙකක් ලියන්නලු මෙහි දැක්වෙන රූපයේ අනුපූරක කෝණ යුගල දෙකක් මම ඒක යොමු කරනවා ඔන්න ඒ යොමු කරන දුවහ පුතා උත්තර දෙන්න සෙනාත් පුතාට මම යොමු කරන්නේ සෙනාත් මට මෙතන කියන්න අනුපූරක කෝණ යුගල දෙකක් B ha C D B ko C C D A C ha D A ko ne C B A C D C D A
CBA කෝණය තමයි අනුපූරක කෝණේ යුගල දෙකක් කියන්නේ කොහොමද? ඔව් සර් CBA කෝණයයි CDA කෝණයයි අනුපූරක පටලවගෙන සර් මං කියන්නද? ඈ කියන්න බලන්න සර් මේ DBC හා ABD DBC සහ ABD ABD හරිනේ මේ කෝණයයි මම මේ නිල් පාටින් පාට කරපු කෝණයයි සෙනාත් බලා ගන්න හොදට මේ කෝණයයි මේ දෙන්නගේ එකතුව අංශක 90යි අනුපූරක කෝණ යුගල කිව්වහම දෙකක් එන්න ඕන දෙන්නගේ එකතු 90ක් වෙන්න ඕන නැතුව තනි එකක් 90ක් වෙලා හරියන්නේ නැහැ යුගල දෙක මේක යුගලයක් මේක හරි මේක හරි දැන් මම තව එකක් කියන්නද ආ තව එකක් කියන්න කියන්න CDB CDB hari abc ad ad abc mana abc abc ab abc oh sir abc me dennage ekatu ansha 90 ननेस एबीडी हाँ एबीडी सीडीबी एबीबी एक एनिमेया एबीबी CDB කියන්නේ පුතා මේ කෝණය ADB කියන්නේ මේ කෝණය මේ කෝණ දෙක එකතු අංශක 90ක් වෙනවා ඒකත් හරි ඒකත් හරි මට තව කියන්න අනුපූරක කෝණ යුගලයක් මම තව ඉස්සරහට ගෙනියනවා සර් ආ කියන්නේ ADB ADB DBA ABD ADB අනිත් එක කෙනා දුව DBA ADB අනිත් එක මට කියන්න BDC DBA අනිත් එක නා DBA නැත්නම් ABD ABD ඇයි ඒකට හේතුව දැන් මෙහෙම තිනවනේ ත්‍රිකෝණය මෙතන අංශක 90යිනේ දුවේ පුතේ මේ ත්‍රිකෝණයේ කෝණ තුනේම එකතුව දැන් නැත්තම් මතක තියාගන්න අංශක 180යි ඕනෑම ත්‍රිකෝණයක කෝණ තුනේම එකතුව අංශක 180යි එතකොට මෙයාගෙන් 90ක් අඩු වුනහම මේ කෝණ දෙක අනිවාර්යයෙන්ම අංශක 90ක් වෙන්න ඕන මේ දෙන්නගේ එකතුව 90ක් වෙන්නම ඕන ඒ කියන්නේ මේ කෝණ දෙක අනුපූරකයි එනම් මේ කෝණ දෙකත් අනුපූරක කෝණ යුගලයක්. ඒ විදිහට තව එකක් ඔයගලන්ට කියන්න පුළුවන්. කාටද ඒක පේන්නේ? තව එකක් කියන්න පුළුවන්. ඒ විදිහට ඔයාලා DCB අ DCB DCB DCD DCB DCB DCD DAB සර් ඒක බෑනේ. සර් ඒක බෑ. පුළුවන් සර් DCB ගන්න කොහොමද DCB ගත්තක මං අංශක 90ක් දිනවන එතන ඒක බෑ සර් ඔව් සර් ඒක බෑ DCB ව ගන්න බෑ DBC අ DBC අ DBC DBC අනිත් එක්ක නා DAB ABD DAB අනේ අවුගුත් DBC අනිත් එක නා කවුද BDC EBC BDC ඒ කියන්නේ මෙන්න මේ කෝණයයි මම වෙන පාටක් ගත්තොත් එහෙම
දැන් මේ අපි පොඩ්ඩක් ඉස්සර කතා කරපු දෙන්නේ මේ කෝණයයි මෙන්න මේ කෝණයයි මේ කෝණ දෙක එකතු අංශ 90යි ඇයි මේ ත්‍රිකෝණයක් එතකොට මේ අනුපූරක කෝණ යුගල දෙකක් ඇව්වට මෙතන අනුපූරක කෝණ යුගල හතරක් අපිට ලියන්න පුළුවන් හතරක් ලියන්න පුළුවන් පැහැදිලිද වැඩේ ඔව් සර් එහෙමනම් අපි ඊළඟ ප්‍රශ්නෙට යමු. අපේ ඇදිලි දැනක් තිබුණොත් අනිවාර්යෙන් මේ එක්කම අහන්න ඕන. අපි බලමු මොකද ඊළඟට අහන්නේ. එච්චරද? ආයේ පළවෙනි කොටස. ඔව් දෙවෙනි කොටස අහනවා. ඔන්න AB CD සරල රේඛා ඛණ්ඩ ඕහිදී ඡේදනය වන්නේ මෙහි දැක්වෙන රූපය ඡේදනය වන්නේ රූපේ අයුරිනි එම රූපේ පරිපූරක කෝණ යුගලක් හතරක් අහනවා උදාලගෙන් අහනවා පරිපූරක කෝණ යුගල හතර මම අහන්නයි විතරයි උත්තර දෙන්නේ සස්මි සස්මි විදුලිනි උත්තර දෙන්න සස්මි මට කියන්නේ එක පරිපූරක කෝණ යුගලයක් මේකේ සස්මි විදුලිනී කෝ ඔය කතා නොකර ඉන්නවා කියන්නේ අභ්‍යාසය කරලා නැහැ සමන්මි කියන්න බලන්න සමන්මි සර් කියන්න සමන්මි C O B C O B DBC D B C D O B D O B නේද D O B අපි බලමු C O B කෝණයේ අංශක 100යි D O B කෝණයේ අංශක 80යි අංශක 180යි එහෙනම් මේක පරිපූරක කෝණ යුගලය දුව කිව්වා හරි බොහොම හොඳයි අංක දෙක නම් කියන්නද? ඔව් දෙවෙනි අංක නම් කියන්නද කිව්වේ? සිතු ලියංගයි. ආ. අවියක කියන්න බලන්න. දෙවෙනි තව එකක්. D O A D O A හරි. එයත් එක කවුද? A O C A O C හරි. C I 80යි අංශක 180යි ඒකත් හරි විංග කිව්වේ එක හරි right ඊළඟ අවස්ථාව මම දෙන්න පුතා අනිත් අයගේ කතාව අපි කතා කරවගන්න එපා මේගොල්ලන්ව හැමෝම නේ එහෙනම් අපි අවස්ථාව දෙමු ඊළඟට අවස්ථාව මම දෙන්නේ සයුරි දුවට සයුරි කතා කරන්න සයුරි සයුරි මට කියන්න තව මේකේ පරිපූරක කෝණ යුගලය Sayuri C O B අවිනු පුතා මල් ලියනකන් කියන්න C O B D O B හරි C O B C O අසිපා ලිව්වේ කිව්වේ මට C O B ද මුලින්ම C O B ආ හරි A O C A O C A O C C O B C I A O C 80යි හරි දුවත් හරි තව එකක් අපිට ඕන තව එකක් සර් මං කියන්න දුවේ තවස්තාව දෙන්න සර් A O D A O C මං කියන්න A O D A O C A O D A O D B O A සර් මං කියන්න A O C ඔහොම දැන් කියන්න එපා පුතේ එහෙම වුණාම මට තව අයගෙන් අහන්න බෑනේ නේ ඒ වගේ බාලාංශ විදියට වැඩ කරන්න එපා මම පොඩි උත්තරේ අහනකොට එහෙම කියන්නේ දැන් මෙතන ඉන්නවා කට වහගෙන ඉන්නේ ඉන්නවා උත්තරේ කියන්නේ කම්මැලිකම නැත්නම් සමහර වෙලාවට අවස්ථාව දෙනකන් ඉන්නවා නේද කම්මැලිකමවත් නෙවෙයි අවස්ථාව ලැබෙනකන් ඉන්නවා අපි එහෙනම් ඒගොල්ලන්ට අහඹුලෙස අවස්ථාව දෙමු ඊළඟට මම අවස්ථාව දෙන්නේ ඕ ඒ තමයි ඕෂද
औषध पुता කියන්න බලන්න औषधට අවස්ථාව මේකේ මට කියන්න පරිපූර්ක කෝණ යුගලයක් තව औषध औषध කියන්න ඔක්කොම A O D පොඩක් ඉන්න කියන්න පුතා A A O D D හරි A O C A O D A O C අපි ලියලා නැහැ නේද ඒක A O D A O C A O C A O D C I A O C 80යි හරි පුතා හරි නේ ඔන්න ඔය විදිහට අවස්ථා හතරක් අපිට ගොඩනගන්න පුළුවන් නේ පරිපූර්ක කෝණ දෙක එකතු අංශක 180ක් වෙන අවස්ථා අපි එනවා පුතේ ප්‍රශ්න අංක 5ට දැන් ප්‍රශ්න අංක 5 ස කියන්න ස එකට AOD හා DOB හරි නේද කවුද කියන්න AOD හා DOB හරි නේද AOD DOB එකත් හරි CI 80 180යි කොහොමද දෙක එකතු අංශක 180ක් නම් පුතේ ඒක අපරිපූර්ක කෝණ යුගලයක් කියලා තමයි ගන්න හරි ස ප්‍රශ්න 5 දී ඇති රූපේ ලකුණු කර ඇති තොරතුරු අනුව අනුපූරක කෝණ යුගල දෙකක් ලියන්නලු අනුපූරක කෝණ යුගල දෙකක් යුගල දෙකක් ඔන්න අවස්ථාව මම මේ නම කියනකොට එක අවස්ථාවක්වත් උත්තර දීලා නැති අය නම් වඩා හොඳයි ඒ හින්දා මම මේ අහඹුලිස තෝරලා ගන්නේ තරුන්ට අවස්ථාව තරුන් මට කියන්න මේකේ කියන්න අනුපූරක කෝණ යුගලයක් අනුපූරක කෝණ යුගලයක් තරුන්ට ඔව් P X Q P X X Q හරි R X S R X R X S S එතකොට කොහොමද 90 හැදේ PX Q කියන්නේ මේ කෝණය මෙයා RX S කියන්නේ මේ කෝණය කොහොමද මේ දෙන්න අංශක 90ක් වෙන්නේ නෑ සර් PX R හා PX R P PX R ඒක වැරදි නේද සර් ඒක නේද මේ පටලවගෙන නේ තරුන් කතා කරන්න PXQ කියන්නේ මේ කෝණේ මෙයත් එක්ක අංශක 90ක් හදලා අනිත් කෝණේ මොකද්ද තරුන්ගෙන් අහන්නේ මම සර් QXR ඒක නේ අනේ මන් දන්නේ ස්පේන් නෑනේ ආ මොකද මේ QXR මේ දැන් වෙලා තියෙන්නේ උත්තරේ දැන් තමයි ගැලපුවේ होमवर्क कर ला ने दें ओबट इतनी किया है हमारे तो पोतने है किया ला नहीं द होमवर्क कर ला थी बुना ना इतनी मैं म उत्तर गलापान ने दिया ने उत्तर लिए लती है इन्होंने हारी देवनी अवस्था है मैं कहाँ हारी मैं देन ना के कतु आंसर कहाँ हुआ है इलार तावो मटानु पूरो को कोने युगले आप कोना तावो मटानु पूरो को कोने युगले आप किया ඊළඟ අවස්ථාව සන්නු සනිජ කතා කරන්න x q x r කියන්නේ q x r q x r හරි ඊළඟට T X Q Q X R මෙයා හරි අනිත් එක නะ T X Q සර් ඒක මේකමනේ කිව්වේ ඔයා මේකමනේ ඔව් සර් මේකමනේ කිව්වේ මේ දෙන්න ආ X S එනා ඊළඟ එකේනා එන්නේ S X R කවුද එන්නේ X X S X R මේ දෙන්න පුතා එන්න ඕන
නේද? දැන් මෙතන මේ කෝණ දෙක එන්න ඕන. මේ කෝණයයි මේ කෝණය. ඔන්න ඔය දෙන්න නේද? ඔව්. කියන්න. එතෙන්ට සර් SXR නැතුව RX SL තිබ්බත් අවුලන්නේ නේද සර්? R X S කෝණයක් ලියනකොට පුතා SXR කියලා ලියලා තියෙන කෝණේ මේ කෝණ ශීර්ෂයේ X කියන්නේ මේ අකුරු දෙක මාරු වුණාට කෝණේ අංකණය වෙනස් වෙන්නේ නැහැ අනිත් එක විශාලත්වයේ වෙනස් වෙන්නේ නැහැ නේද මේ දෙන්න මාරු වුණාට ගැටලුවක් නැහැ මේක එතකොට අපිට ලියන්න පුළුවන් R X S කියලා ලියන්නත් පුළුවන් මේ දෙකම හරි හරිනේ right අපි මු ඊළඟ පීවරට දැන් අපි යන්නේ අන්තිම ගානට ඒ තමයි 6 වෙනි එක ඔන්න මම දැන් පොදුවේ උත්තර අහනවා ඕගලන්ට පුළුවන් උත්තර දෙන්න හරි පොදුවේ උත්තර මේක අහනවා දුවේ පුතේ සුළු පහත ප්‍රකාශ අභ්‍යාස පොතේ පිටපත් කරගෙන හරි ලකුණ නැත්නම් වැරදි ලකුණ යොදන්නලු සුළු කෝණයක අනුපූරක කෝණේ සුළු කෝණයකි මොකද කියන්නේ හරි සර් හරි සර් සුළු කෝණයක අනුපූරක කෝණේ මහ කෝණයකි වැරදි සර් මහා කෝණයක පරිපූරක කෝණේ මහා කෝණේ වැරදි සුළු කෝණයක පරිපූරක කෝණේ මහා කෝණේ හරි සර් හරි සර් හරි සර් හරි සර් ඔන්න මයි කතා හරි සර් දැන් එහෙනම් අනුපූරක කෝණ පරිපූරක කෝණ කියන කාරණාව දොළ පුතාලගේ මනසට හොඳට ඒත්තු ගැන්විලා තියෙන්න ඕන අභ්‍යාසත් කරලා දැන් අභ්‍යාස සාකච්ඡාවටත් සම්බන්ධ වෙලා අඩුපාඩු තිබුණා නම් ඒවත් නිවැරදි කරගෙන හරි වැරදි දාගෙන තියෙනවා නම් ඔබ ඒ කොටස ਸਰව සම්පූර්ණ වෙනවා හොඳට අවබෝධයක් ලැබෙනවා එහෙනම් දැන් අපි අද කොටසට යන්න හදයි අලුත් දෙයක් දැන් ඉගෙන ගන්න හදයි නේද බද්ධ කෝණනේ ඔව් ඒ තමයි අපි බද්ධ කෝණ හඳුනා ගන්න හදයි මේ බද්ධ කෝණ ලියන්න මාතෘකාව බද්ධ කෝණ කියලා බද්ධ කෝණ හරි එමනම් අපි බද්ධ කෝණ ගැන තමයි පුතා කතා කරන්න හදන්නේ දොළ පුතාල හොඳට අවධානයෙන් ඉන්න කවුරුත් දැන් කතා බහ කරන්න යන්න එපා ඕ කියන්න මොකද කියන්නේ ස්ක්‍රීන් එක සුදු පාටයි නේ සර් හරි හරි මන්ද වයිට් බෝඩ් එක ෂෙයා කරලා තියෙන්නේ හරි සර් thank you අයියෝ ඔන්න දැන් බලන්න මම මේ කෝණ කීපයක් අඳින දියා හොඳට හොඳට බලා ගන්න සර් අපි ඔය එද ගන්නද ඉස්සලා අහගන්න බලාගමු මේක මොකද වෙන්නේ කියලා පොත පුරෝණ එක නෙමෙයි අපි කරන්න ඕනේ මුල්ල පොඩ්ඩක් ඉන්න මම මේක පොඩ්ඩක් ගොඩ නගනකම් Thank you.
බලන්න හොඳට මේක ගොඩනගන විදියම मेतन दूलपुतालट पेन्न तीन वेम मम्मी को पुट वर्णगण तो मेवीदी मेक कोने अखरी मेतन मेती तव कोने अंदर बलागण मम्मी पुट वर्णगण दूलपुतालट पेने कोन युगल कोण युगल देखा तीन अने मैं हाथरे विनी रूपे हरी ने दें दुए पुते ओगलो दान्ने वा ओगलो दान्ने दे आप तमाई अन्न बलन्ने ये तमाई आपी कोणे आप विनम गत्तो ते में मैं विदेरे कोणे आप मांगन जोत मैं मगत्तो मैं कोणे क अभी कोने नाम करो ए बी सी केला मे कोने मे के ए बी एतकोट बी सी कियाने कोने ए बाहु मेरा लिखा ने कोने बाहु कोने बाहु ये तो रे बी कियाने कोने शीर्ष है कोने शीर्ष है कोने बाहु कोने शीर्ष है ये तो कोट दुए पुते मेके यम कोण युगलया यम कोण युगलया बद्ध कोण वेन्न नम यम कोण युगलया बद्ध वेनवा कियन्नी बद्ध वेनवा कियन्नी एकिनेकट संबंध वेनवा कियनेकनी अपि शाक बद्ध करनवा ने ए वगे बद्ध वेनवा कियन्नी कोण युगलया बद्ध कोण युगलया वेन्न नम बद्ध कोण वेन्न नम बद्ध कोण युगलयक वेन्न नम कारणा तुनक सेपिरेन्न ओना ए कोण युगलये मामे कियन लक्षण तुन अंतर्गत वेन्न ओना मोनवद लक्षण तुन मामे कियन लक्षण तुन अंतर्गत वेन्न ओना एक मन टिकक පැත්තකින් මෙහෙම දියන්න ඔන්න බලන්න යම් කෝණ යුගලයක් බද්ධ කෝණ වෙන්න තිබිය යුතු ලක්ෂණ අපි ගත්තොත් එහෙම
බද්ද හෝන වෙන්න නම් ඕ බද්ද කෝණ වීමට මෙන්න මේ ලක්ෂණ තියෙන්න ඕන. එක පොදු බාහුවක් තියෙන්න ඕන. පොදු බාහුවක්. දෙක පොදු ශීර්ෂයක් තියෙන්න ඕන. පොදු ශීර්ෂයක් තියෙන්න ඕන. තුන පොදු බාහුව දෙපස පොදු බාහුව දෙපස කෝණ පිහිටන්න ඕන. කෝණ පිහිටිය යුතුය. පොදු බාහුව දෙපස කෝණ පිහිටන්න ඕන. මෙන්න මෙතන පොදු බාහුව දෙපස කෝණ පිහිටන්න ඕන. යම් කෝණ යුගලයක් බද්ද කෝණ වෙන්න නම් මේ පොදු බාහුව දෙපස කෝණ පිහිටන්න ඕන. පොදු බාහුවක් පොදු ශීර්ෂයක් පොදු බාහුව දෙපස කෝණ පිහිටිය යුතුයි. පැහැදිලිද? සර් දෙපස කෝණ පිහිටනවා කියන්නේ මොකද්ද? දෙපස කියන්නේ දෙපැත්තෙන් තියෙනවා කියන අදහසනේ. නේ? ඔයා දැන් මේසයක් තියලා මේසේ දෙපැත්තට එක පැත්තකට තව ළමෙක් ඉන්න පුළුවන් තව අනිත් පැත්තේ තව ළමෙක් ඉන්න. දැන් මේ මම මෙහෙම ගත්තොත් එහෙම අපි ලණුවක් අදිනවා. ලණුවක් ඇද්දොත් මේ පැත්ත එක පැත්තක් මේ පැත්ත තව පැත්තක් දෙපස දෙපස. සර් දෙපස පිහිටීම කියන්නේ අර තුන්වෙනි රූපේ ඒ නෑ කලබල වෙන්න එපා. දැන් අන්න එතන අපි පොඩ්ඩක් ඉවස ගමු. දැන් මේ කිව්ව කාරණාව දැන් තමන්ගේ හිතේ යම් මට්ටමකට දැන් තේරෙන්නේ නැතිනේ තමන්ට හිතෙන විදිහක් ඇතිනේ. දැන් ඒක අපි මෙතන සාකච්ඡා කරන්න නැතුව මම ඔබට අවස්ථාව දෙනවා. ඉස්සල්ලා මනෝමය මේක අඳින්න යන්න එපා. මුලින්ම බලන්න මේ කියන ලක්ෂණ තුන අන්තර්ගත වෙන අවස්ථාව මොකක්ද කියලා. මේ තුනේ හතරේම තියෙනවද? අන්න ඒ කාරණාව නේ. එහෙනම් දැන් හැමෝම දැන් මෙන්න මෙහෙම කරන්න. බද්දකෝණ කියලා ලිව්වනේ මාතෘකාව. බද්දකෝණ කියලා ලිව්වා. දැන් ලියන්න මෙන්න මෙහෙම. ඔන්න මං කියන එක ලියා ගන්න. යම් කෝණ යුගලයක් බද්දකෝණ වීම සඳහා යම් කෝණ යුගලයක් බද්ධ කෝණ වීම සඳහා යම් කෝණ යුගලයක් බද්ධ කෝණ වීම සඳහා යම් කෝණ යුගලයක් සර් යම් කෝණ යුගලයක් බද්ධ කෝණ වීම සඳහා බද්ධ කෝණ වීම සඳහා බද්ධ කෝණ වීම සඳහා පහත දැක්වෙන ලක්ෂණ තිබිය යුතුය. පහත දැක්වෙන ලක්ෂණ තිබිය යුතුය. යම් කෝණ යුගලයක් බද්ධ කෝණ වීම සඳහා පහත දැක්වෙන ලක්ෂණ තිබිය යුතුය. පහත දැක්වෙන ලක්ෂණ තිබිය යුතුය. පහත දැක්වෙන ලක්ෂණ තිබිය යුතුය. සර් දැන් ඔය ටික ඇඳ ගන්නද? ඔව්. ඊට ඉස්සෙල්ලා මේක ලියා ගන්න එපා ලක්ෂණ ටික. එක පොදු බාහුවක් තිබීම.
පොදු බාහුවක් තිබීම පොදු බාහුවක් තිබීම සර් දෙක පොදු ශීර්ෂයක් තිබීම පොදු ශීර්ෂයක් තිබීම මේ වාක්‍ය මුලින් ඉඳන් අපෝ කියන්න පුළුවන්ද යම් යම් කෝණ යුගලයක් බද්ධ කෝණ වීම සඳහා පහත දැක්වෙන ලක්ෂණ තිබිය යුතුය පහත දැක්වෙන ලක්ෂණ තිබිය යුතුය 1 පොදු බාහුවක් තිබීම 2 පොදු ශීර්ෂයක් තිබීම පොදු ශීර්ෂයක් තිබීම සර් පළවෙනි රූපයේ පොදු ශීර්ෂයක් නැහැනේ. උතේ පොඩක් ලියාගමුකෝ. පොදු ශීර්ෂයක් තිබීම තුන්වෙනි එක පොදු බාහුව දෙපස කෝණ පිහිටි පොදු බාහුව දෙපස කෝණ දෙක පිහිටිය යුතුය. පොදු බාහුව දෙපස කෝණ දෙක පිහිටිය යුතුය. පොදු බාහුව දෙපස කෝණ දෙක පිහිටිය යුතුය. ඒකයි චුට්ටක් කියන්නකෝ. පොදු බාහුව දෙපස කෝණ දෙක පිහිටිය යුතුය. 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 අර දෙපස කියන එක යටින් යටින් ඉරක් ඇඳ ගන්න. දෙපස. සර් ඔය ටික ඇඳ ගන්නද? ආ දැන් මේ ටික පිළිවෙලට ඇඳ ගන්න පැන්සලෙන්. හරි පැන්සලෙන් ඇඳ ගන්න. කල්පනාවේ. සර් පාට කරන්නත් ඕනද? ඒක දෙවෙනුව කරන්න. මාර් පැන්සල ළඟ තියෙනවා නම් පාට කරන්න. ගැටලුවක් නැහැ. සර් දැන් අඳින්නද?
ඇඳලා ඉවරද? ඔව් සර්. හරි. දැන් වෙන්නේ මෙහෙමයි. ඔන්න ඔයගොල්ලෝ තනීම කරන්නේ කවුරුත් දැන් මේ සාකච්ඡා කරන්න එපා. හරි. ඔන්න ආගන්නකෝ එකක් කරන විදිහ මම කියන්නම්. ඔයගොල්ලන්ට තියෙන්නේ මේ පළවෙනි රූපයේ ළඟින් මේ විදිහට අංක 1 2 3 කියලා අපි දාගන්නවා. හරිද? 1 2 3. දැන් 1 කියලා අදහස් කරන්නේ පොදු බාහුව. මේ පොදු බාහුව. දැන් මේ කෝණ දෙකේ පොදු බාහුවක් තියෙනවද නැද්ද? මොකද කියන්නේ? මේ දෙන්නට පොදු බාහුවක් තියෙනවද නැද්ද? තියෙනවා. තියෙනවා. පැහැදිලිව පේනවා මේ දෙන්නට පොදු බාහුවක් තියෙනවනේ. ඒ තමයි මේ බාහුව. මෙන්න මේ බාහුව. මග දිහරි කමන්නේ මේක මේ පොදුයි. ඒක පොදු බාහුව තියෙනවා. හරිනේ. පොදු බාහුව තියෙනවා. ඊළඟට පොදු ශීර්ෂයක් තියෙනවද? පොදු ශීර්ෂයක් නැහැ. මෙයාට මෙතන පොදු ශීර්ෂය නැහැ. ඊළඟට පොදු බාහුව දෙපස කෝණ දෙක තියෙනවද? මේ පැත්තේ එකයි මේ පැත්තේ එකයි. පොදු බාහුව දෙපැත්තේ තමයි කෝණ දෙක තියෙන්නේ. ඒක හරි. ඕන්න. නමුත් මේ තුනම ඊට වෙලාද? සර්. පොදු බාහුව දෙපැත්ත කෝණ දෙක හොයාගන්නේ කොහොමද සර්? ඉතින් වෙන්නේ නැද්ද මේ දෙපැත්තේ මේ කෝණ දෙක තියෙන්නේ. මේක පැත්තක මේක අනිත් පැත්තේ. සයිටින් එකක් එකට ජොයින් වෙලානේ තියෙන්නේ. ඒක තමයි මේ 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 බාහුවත් එක්ක මේ බාහුවේ පොදු බාහුවේ මේ එක පැත්තක එක කෝණයක් තියෙනවා අනිත් පැත්තේ තව කෝණයක් තියෙනවා දෙපස හරි මේ දෙපස තමයි මේ දෙක තියෙන්නේ මේක තමයි අපි පොදු බාහුව කියලා ගන්නෙ මේ පොදු බාහුව ප්‍රශ්නේ පොදු ශීර්ෂයක් නැහැ ශීර්ෂය පොදු වෙලා නැහැ එහෙමනම් මේ කියන අවස්ථාව බද්ධ කෝණ යුගලයක් නෙමෙයි අන්න අපි ඊටකට ලියනවා මේක බද්ධ කෝණ යුගලයක් නෙවෙයි බද්ධ කෝණ නොවේ බද්ධ කෝණ නොවේ ඇයි මෙතන පොදු බාහුවත් මේ පොදු ශීර්ෂයක් නැහැ දැක්කද අන්නේ විදියට ඕගොල්ලෝ මේ අවස්ථාවෙත් 1 2 3 ඒ වගේ තීරණය කරන් දැන් කවුරුවත් කතා කරන්න එපා කියන්න එපා මම අහනකම් මේකෙත් ඒ වගේ 1 2 3 තීරණය කරන්න මේකෙත් 1 2 3 තීරණය කරන්න ඔබේ තීරණය මෙතන යටින් ලියන්න තව කොටකින් මම සාකච්ඡා කරනවා එතකන් WhatsApp කරන්න බැ WhatsApp කරන්නකෝ WhatsApp කරන්න ඊට පස්සේ මම පුළුවන් මට්ටමින් බලන්න ඊට පස්සේ මම පුංචි වෙලාවක් දීලා මේක සාකච්ඡා කරන්න ගන්නවා සර් තාම අපි මේ කෝණ ටික ලියලා ඉවර කරේ නෑනේ හරි හරි ඒක කරගෙන යන්න මම වෙලාව දෙන්න දෙපාරක් බලන්න අනිත් එක මේ ලක්ෂණ තුනම ඉටු වෙන්න ඕන බද්ධ කෝණ යුගලයක් වෙන්න පෙන්ුමට තිබුණට වැඩක් නෑ බද්ධ වෙලා බද්ධ වෙන්න නම් අවු කියන ලක්ෂණ තුනම තියෙන්න ඕන හරි හා පටන් ගන්න සර් අර දෙවෙනි රූපේ මේ කොළ පාට වෙලා තියෙන්නේ සර් ඒකට රතු පාට එකක් නැහනේ සර් මේ කොන තුනක් එන්න ඕනේ නේ සර් සර් WhatsApp කරන්න බෑනේ. මැසේජ් ගන්න බෑ.
දැන් හොඳටම වෙලාව ඇති. දැන් අපි සාකච්ඡා කරන්න ගන්න හදන්න. දැන් ඕගලන්ට දුන්නු වෙලාවම හොඳටම ඇති. කීප දෙනෙක් දාලා තියෙනවා උත්තර. ඔන්න දුවල පුතාලා හරියට බලන්න දැන්. අපි දෙවෙනි රූපයේ ගත්තොත් දෙවෙනි රූපයේ මම කරහෙත් මට වට්ස්ඇප් කරන්න විදිහක් නැහැ. ඒක තමයි දැන් අහගන්න. හරි. දෙවෙනි රූපයේ පොදු බාහුවක් තියෙනවද නැද්ද අපිට පැහැදිලිව පේනවා පුතා මෙන්න මේ බාහුව ඔන්න හොඳට බලා ගන්න මෙන්න මේ බාහුව පොදු වෙනවා මොන බාහුවද මෙන්න මේ බාහුව පොදුයි මේ බාහුව පොදුයි මෙතනට මේ එක මෙතන අපි ගත්තොත් එහෙම මේකේ ඔයගලන්ට මේ තියෙන්නේ එක කෝණයක්. දැන් මෙතන රතු පාට මෙතන පෙවුනට මේ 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 සම්පූර්ණ දැන් මම අඳින කොට ඔයගොලු දකින්න ඇති මේ කෝණයම තමයි රතු. පාට දෙක එකපාර පෙන්නන්න බෑනේ. ඒක ඉතින් ඕන කෙනෙක්ට තේරෙන්න ඕන. එතකොට මෙතන මේ කෝණේ තමයි රතු පාටට පෙන්න්නේ. ඊළඟ එක තමයි මේ කෝණේ. එහෙමනම් මේකට පොදු බාහුවක් තියෙනවා. මේ පොදු බාහුවක් තියෙනවා. ඊළඟට පොදු ශීර්ෂයක් තියෙනවා. හැබැයි ප්‍රශ්නේ පොදු බාහුව දෙපස නෙමෙයි කෝණ දෙක තියෙන්නේ මේ පොදු බාහුව එකම පැත්තේ තමයි කෝණ දෙක තියෙන්නේ එහෙමනම් මෙයා බද්ධ කෝණ යුගලයක් වෙන්නේ නැහැ බද්ධ කෝණ නොවේ බද්ධ කෝණ නොවේ ඔබේ උත්තරේ එක වෙන්න ඕන තුන්වෙනි අවස්ථාවට අපි ගියොත් දරුවනි පොදු ශීර්ෂයක් තියෙනවා පොදු බාහුවක් තියෙනවා මේ තමයි OB පොදු බාහුව පොදු ශීර්ෂයක් තියෙනවා පොදු ශීර්ෂය පොදු බාහුව දෙපස කෝණ දෙක තියෙනවා අන්න මේ අවස්ථාව අනිවාර්යෙන්ම පුතේ බද්ධ කෝණ යුගලයක් වෙනවා බද්ධ කෝණ යුගලයක් සර් මට දෙවෙනි රූපේ තුන්වෙනි අර පොදු බාහුව දෙපස කෝණ පීටිය තුකියන එකයි ඒකේ තුන වැද්දියයි
OB තමයි මෙතන පොදු බාහුව. මේ OB තමයි පොදු බාහුව. කෝණ දෙකටම පොදු වෙච්ච බාහුව OB. දැන් කෝණ දෙක එක කෝණයක් මේ විදිහට තියෙන්නේ. අනිත් කෝණයක් තියෙන්නේ මේ පැත්තෙමයි. අනිත් කෝණයක් තියෙන්නේ මේ පැත්තෙමයි. එතකොට පොදු බාහුව දෙපසද කෝණ දෙක තියෙන්නේ මේ එකම පැත්තෙනේ තියෙන්නේ. එකම පැත්තෙනේ. පොදු බාහුව එකම පැත්තේ කෝණ දෙක තියෙන්නේ. පැහැදිලිද? සර් प्रश्न गोटा उत्तर आहक बलाकिन दकी मेतन मम मे रतुपाट को ඔය මගෙන් අහපු දුව ඔය පුතා මගෙන් මට කියන්න මේ AOB කෝණේ බාහුව දෙක කියන්න මට කොහොම කතා කරන්නේ AOB කෝණේ බාහුව දෙක නම් කරන්නේ OA OA අනිත් මොකද්ද OB හරිනේ දැන් OA සහ OC ආ දැන් BOC කෝණේ බාහුව දෙක කියන්න මට BOC කෝණේ බාහුව දෙක ඔයා කියන්න ඉක්මනට OB සහ OC දැන් මට ඔයා කියන්න මේ නම් කෝණ දෙකේ පොදු බාහුව මොකද්ද කියලා OB කෝණේ OB බාහුව ඉතින් දැන් ඒක අඳුර ගන්න බැයිද පුළුවන් සර් දැක්ක ගමන් අඳුර ගන්න බැයිද ඒකනේ මෙතන මෙතන පොදු බාහුවක් තියනවද මේ කෝණ දෙකේ මේ කෝණ දෙකේ පොදු බාහුවක් නැහැ නෑ ශීර්ෂයක් තියෙනවා නෑ සර් පොදු ශීර්ෂයක් තියෙනවා ඉතින් පොදු බාහුවක් නැත්තම් බාහුව දෙපස කෝණ දෙකක් පවතින්නේ නැහනේ පොදු බාහුවක් නැහනේ එහෙනම් තුන්වෙනි එක වෙන්නේ නැහැ පොදු බාහුවක් නැහැ පොදු ශීර්ෂයක් තියෙනවා පොදු බාහුව දෙපස කෝණ දෙකක් නැහැ එහෙමනම් මේක බද්ධ කෝණ යුගලයක් වෙන්නේ නැහැ මේක නොවේ බද්ධ කෝණ යුගලයක් වෙන්නේ නැහැ නමුත් දරුවනි පෙනුමට අපි දැක්ක ගමන් අපිට හිතෙනවා මේ හතරම බද්ධයි කියලා ඇයි එකිනෙකට සම්බන්ධ වෙලා වගේ නේ පේන්නේ නමුත් පුතා එකිනෙකට සම්බන්ධ වීමම නෙමෙයි බද්ධ කෝණ කියන්නේ එකිනෙකට සම්බන්ධ වීමම නෙවෙයි බද්ධ කෝණ වෙන්න නම් පොදු බාහුවක් පොදු ශීර්ෂයක් පොදු බාහුව දෙපස කෝණ දෙක පුතේ පිහිටන්නම ඕන. එහෙම වුණොත් විතරයි එම කෝණ යුගලයේ බද්ධ කෝණ කියලා අපි වෙන් කර හඳුනගන්නේ. දැන් කරුණු පැහැදිලිද? ඔව් සර්. පැහැදිලි. එහෙනම් බලන්න ඔබේ නිවර්දිතාවේ පරීක්ෂා කරන්න උවමනාවෙන් නිකන් කල්පනා වෙන්නේ නැතුව ඔය උඩින් පල්ලෙන් කරන්න එපා. මේ ජ්‍යාමිතියේ මූලික කරුණු මේක තමයි ෆවුන්ඩේෂන් එක මේ ජ්‍යාමිතියේ මූලික කරුණු හරියට දහරණය කරගත්තේ නැත්නම් පුතේ එතනින් එහාට ගොඩනගන දේවල් වැරදි නේද එහෙනම් මේව හරියට ලියා ගන්න ඕන හයි අඩුපාඩු තියෙනවා නම් හදා ගන්න ඉක්මනට අඩුපාඩු තියෙනවා නම් හදා ගන්න අපි ඊළඟ මේක තවදුරටත් අපි සාකච්ඡා කරමු පැහැදිලි Right. අපි යමු පොතට බලන්න දැන්.
දැන් සර් පෙළ පොතර ගියොත් එහෙම සර් කවුද මයික් ඔන් කරලා 아무තු සද්දයක් ඇහෙනවා මම දැන් දෙන්නේ තුන් දෙනෙක්ව පොඩ්ඩක් මට මීටර් කරගෙන ඉන්නේ ඒ දෙන්න තුන් දෙනා ගෲප් එකනුයි මුළු මේ සම්පූර්ණයෙන්ම මම අයින් කරනවා මම මේ මෙතන විනයක් හික්මීමකින් කටයුතු කරන්න බැරි අය මට හොඳට මෙතනින් අල්ල ගන්න පුළුවන් ඒ ඉඳ මතක තියාගන්න දන්නේම නැතුව ඒගොල්ලෝ ගෲප් එකනුයි පන්තිනේ ඔක්කොගෙම අයින් කරනවා මම හරි ඔයගොල්ලේ පන්ති කාමරේ විනය තියාගන්න ඕන ප්‍රශ්න අහන්න පුළුවන් අනවශ්‍ය දේවල් මෙතන වෙන්න බෑ මට ඉස්සෙල්ලත් මේ මම අර මියුට් අන්මියුට් කරගෙන අහගෙන හිටියේ එහෙනම් මේ ප්‍රශ්න අහන්න කිසි ගැටලුවක් නැහැ හැබැයි තව කෙනෙක්ට බාධාවක් වෙන විදිහට අනවශ්‍ය විදිහට කටයුතු කරන්න එපා පුතා හරි ආයි නැවත මම කියන්නේ නැහැ මයික් එක අවශ්‍ය වෙලාවට විතරක් මියුට් කරන්න අනිත් වෙලාවට අන්මියුට් කරලා තියාගන්න අවශ්‍ය වෙලාවට විතරයි ඒක පාවිච්චි කරන්නේ ඒකට දැන් ඔගොලු හුරු වෙලා තියෙනවා දිගටම ඒක තියා මියුට් කරගෙන ඉන්න එපා බාධාවක් සංනිවේදනයටත් බාධාවක් ඉතින් මම මේ කිව්ව කරුණු තමයි මේ තියෙන්නේ පොතේ මේ මා කිව්ව කරුණු පොදු බාහුවක් පොදු ශීර්ෂයක් ඇති පොදු බාහුව දෙපස පිහිටන කෝණ යුගලයක් බද්ධ කෝණ යුගලයක් කියලා තමයි අපි හඳුන්වන්නේ මේ බද්ධ කෝණ යුගලයක් කියලා තමයි අපි හඳුන්වන්නේ ඉතින් මේ අවස්ථාව මේ පෙන්නලා තියෙනවා දැන් මේ පළවෙනි අවස්ථාව මේ පළවෙනි අවස්ථාවේ පේන පෙනුමට නම් බද්ධයි පෙනුමට බද්ධයි නමුත් අර පරීක්ෂා කරලා බැලුවොත් එහෙම මේ කෝණ දෙක මේ පොදු බාහුවක් තියෙනවා මේ QR පොදුයි පොදු බාහුව දෙපස කෝණ දෙකක් තියෙනවා නමුත් පොදු ශීර්ෂයක් නැහැ පොදු ශීර්ෂයක් නැහැ මේකෙත් එහෙමයි පොදු ශීර්ෂයක් තියෙනවා කෝණ දෙක දෙපැත්තේ තිබුණාට පොදු බාහුවක් නැහැ පොදු බාහුවක් නැහැ මේ මේක අපිට පේනවා මේ බලන්න මෙතන OA තමයි පොදු බාහුව වෙන්නේ මේ හොඳට බලන්න මේ OA මේ කෝණ දෙකටම සම්බන්ධයි OA මේ ඔබට පේනවනේ ඉරි ගහලා තියෙන විදිහට තමයි අපි කෝණ දෙක ගන්නෙ B කෝණේ A කෝණේ ඒතර OA පොදුයි නමුත් පොදු බාහුව දෙපැත්තේ කෝණ දෙක නැහැ අර මං ගත්ත උදාහරණේ වගේ පොදු බාහුවේ දෙපැත්තේ කෝණ දෙක නැහැ නේ එහෙමනම් ඒක බද්ධ කෝණ යුගලයක් වෙන්නේ නැහැ ඉතින් ඒක තමයි ඒ එතන අපිට හඳුනගන්න තිබුණු කාරණාව දැන් ලියන්න මාතෘකාව අපි ගත්තොත් එහෙම සරල රේඛාවක් මත පිහිටන බද්ධ කෝණ ගැන තමයි අපි දැන් සාකච්ඡා කරන්නේ සරල රේඛාවක් මත පිහිටන බද්ධ කෝණ පිළිබඳව අපි දැන් සාකච්ඡා කරන්න හදන්නේ ඉතා වැදගත් තව කාරණාවක් සමත්ම වැදගත් කාරණාවක් ඔන්න දුවේ පුතේ හොඳට අවධානය යොමු කරන්න. මම මේ රූප අඳිනකොට ඒ ගැන අවධානය යොමු කරන්න රූපේ ගොඩ නැගෙන්නේ කොහොමද කියලා. ඔන්න බලන්න. මම මෙහෙම ගන්නවා සරල රේඛා ඛණ්ඩයක්. හරිනේ. ඊළඟට මම මෙතනට තවත් සරල රේඛා ඛණ්ඩයක් සම්බන්ධ කරනවා. දැන් පුතේ මම මේක නම් කරනවා මේ විදියට ඔන්න බලන්න මෙතන මම O කියලා ගන්නවා මේක A කියලා ගන්නවා මෙතන B මෙයා C එතකොට මම කෝණ දෙක පෙන්නන්නම් මේ විදියට මෙතන එක කෝණයක් තියෙනවා මේ අනිත් කෝණේ තියෙනවා ඒක තවදුරටත් ඕගොල්ලන්ට හොඳින් දිස්වෙන්න නම් මම පොඩ්ඩක් ඒක අඳුරු කරලා පෙන්නන්නම් එතකොට ඔයගොල්ලන්ට ඒක හොඳටම පැහැදිලි වෙයි. ඊළඟට මේ කෝණය. හරිනේ. ඔන්න දැන් කෝණ දෙක හරි. එතකොට දුවේ පුතේ දැන් අපි බලමු මේ AOB කියන කෝණයයි BOC කියන කෝණයයි අපි ගත්තොත් AOB කියන කෝණයයි AOB කියන කෝණයයි
AOB කියන කෝණේ අගය ඕගොල්ලන්ට තියෙන්නේ කෝණමානෙ මනින්. මේක ඔගොල්ලෝ ක්‍රියාකාරකමක් විදිහට කරන්නේ. ඊළඟට BOC කියන කෝණේ අගය ඕගොල්ලන්ට තියෙන්නේ කෝණමානයකින් මනින්. දැන් ළඟපාත කෝණමානයක් තියෙනවා නම් ඒ වැඩේ කරන්න ඕන. අපි මේක ගන්නෙ ක්‍රියාකාරකම 1 කියලා. ක්‍රියාකාරකම 1. පාඩ කරන්න යන්න එපා දැනට. ඔගොල්ලෝ මෙහෙම සරල රේඛා ඛණ්ඩයක මේ විදිහට මේක ගොඩනගලා ඊට පස්සේ මොකද කරන්න ඕනේ මේ කියන කෝණ දෙක මනින් මැනලා ඉවර වෙලා ඔගොල්ලෝ දුවේ පුතේ AOB කියන කෝණේ අගයයි BOC කියන කෝණේ අගයයි එකතු කරා මේ දෙන්නව එකතු කරා එතකොට මේ න අංශක ගානයි මේ අංශක ගානයි එකතු කරා එකතු කරාම දුවල මුදාලට යමක් පැහැදිලි වෙයි. ඊට පස්සේ අපි මොකද කරන්නේ නිගමනේ ලියමු මොකද්ද මෙතන වෙන්නේ කියලා. දැන් මෙතන එක්කෙනෙක් එක අවස්ථාවක් කරනවා කියන්නේ එකිනෙකට වෙනස් අවස්ථා ගණනාවක් මෙතන ගොඩ නැගෙනවා. එතකොට අපිට මෙතන පොදු නිගමනයකට එන්න පුළුවන්. නිගමනයකට එන්න පුළුවන්. ජ්‍යාමිතිය කියන්නේ තර්කණය හා හේතු දැක්වීම මත පදනම් වන විෂයක්. අපි මේක ගවේෂණය කරමින් කර්ම කාරණා සොයාගෙන යමි ඒව තහවුරු කරගන්න එක හරි වටිනවා එහෙනම් පුතාලා ක්‍රියාකාරකම එක කියලා අරන් මොකද කරන්න ඕනේ සරල රේඛා ඛණ්ඩයක් ඇඳලා තවත් මේ විදිහට ඇඳලා කෝණ දෙක නම් කරලා මැනලා එකතු කරගන්න මං පුංචි වෙලාවක් දෙන්න ටක් ගාලා කරන්න මොකද ගැටලුව අන්න මොකද ගැටලුව? ඔය පින්තූරස අච්චු පොතේ දිනවද? පින්තූරේ අච්චු පොතේ අවශ්‍ය නැහැනේ. දැන් මම මේ ඇඳපු එක පේනව නේද ඔයාට? ඔව්. ඔය විදියට අඳින්න. දැන් ඔයා කැමති ඔයා මේ විදියට මේ ප්‍රමාණයම ගන්න ඕනේ නැහැ. ඔයා සරල රේඛා ඛණ්ඩයක් ඇඳලා මේ වගේ තව සරල රේඛා ඛණ්ඩයක් එකට මුණ ගැහෙන විදියට කෝණ දෙකක් උඩන ගන්න. බද්ධ කෝණ යුගලයක් වෙන්න. ඊට පස්සේ කෝණමානය අරගෙන මේ කෝණ දෙක මනින්න. කෝණමානේ ඇතිනි කවකටු පෙට්ටිය කෝණමානේ ඕනා ඊට පස්සේ ඒ කෝණ දෙකේ ආගයන් දෙක එකතු කරා විනාඩි 5ක් විතර දෙන්නම් ඉක්මනට කරන්න ස මොකද්ද ගැටලුව ස අච්චු පුත මේ අද ගෲප් එකකට දානවද හරි හරි ඒක අපි අන්තිමට දාමු දැන් මේක කරන්නකෝ निगमने
කරා. සර් ඉවරයි. ඔව් සර් දැන් දැන් වෙලාව ඇති හොඳටම. ඔන්න එහෙනම් බලන්න. දැන් ඔබ හරියට මේ ක්‍රියාකාරකම කරා නම් දුවේ පුතේ මෙතන එන කෝණය මම මේ උදාහරණයක් ගන්න. දැන් මම මේක ඇන්දේ නෑ මම වැන්නේ නෑ ඔබ මැනලා ඇති. අපි හිතමු මෙතන එන කෝණය. සර් මම කියන්නද? ආ කියන්න අංශක කීයද ආවේ? AOB. සර් AOB අංශක 135යි. අංශක 135යි. එතකොට BOC කීයද ආවේ? BOC අංශක 45යි. අංශක 45යි. හරි බොහොම ඉස්සුතුයි. එතකොට මේ කෝ මේ අගයන් දෙකද හැමෝටම ඉන්නේ. එහෙම වෙන්න බෑ. නේද? එකිනෙකට වෙනස් වෙන්නේ ඇන්දර ඇත්තේ. ඒ කොහොම වුණත් මේ කෝණ දෙකේ එකතුව දුවල පුතාලා ගත්තාම අනිවාර්යෙන්ම පුතේ අංශක 180ක් හැදිලා ඇති. හැදිලා නේද? विशेषत्वय එහෙනම් දුවේ පුතේ අපිට එළබෙන්න පුළුවන් නිගමනය මොකක්ද කියන්න බලන්න. සර් මෙම කෝණය පරිපූර්ණක AOB හා BOC කෝණය පරිපූර්ණක කෝණයක් වේ. සෑම විටම සරල කෝණයක් මත පිහිටන බද්ධ කෝණවල එකතුව එක අංශක 180කි. අන්න එහෙම අපිට පොදුවේ දැන් ඕගොල්ලෝ මෙතන නිගමනය කරන්නේ මේ කියන සිද්ධියට පමණක් නෙමෙයි. දැන් අපි සරල තර්කයක් ගන්නම් කොන්න ගණිතයේ අපි මෙහෙම ගමු. ඔන්න දැන් මම කියනවා ඔන්න අපිටම කොළඹ කපුටත් කළුයි. කොළඹ කොළඹ පැත්තේ ඉන්න කපුටත් කළුයි. පාන්දුරේ පැත්තේ ඉන්න කපුටත් කළුයි. යාපනයේ පැත්තේ ඉන්න කපුටත් කළුයි. හම්බන්තොට පැත්තේ ඉන්න කපුටත් කළුයි. අපි තවත් රත්නපුරේ පැත්තේ ඉන්න කපුටත් කළුයි. එහෙමනම් අපිට එළවෙන්න පුළුවන් නිගමනයක් කියන්න බලන්න. ලංකාවේ සිටින සෑම කළු කපුටෙක්ම සෑම කපුටෙක්ම කළුයි කියලා අපිට තීරණය කරන්න නැත්නම් නිගමනයකට එන්න පුළුවන්. අපිට අපිට කියන්න බෑ කපුට අපිට මෙහෙම කියන්න බෑ කපුට කළුයි කියලා කියන්න බෑ. ලංකාවේ දැන් මම මේ ලංකාවේ තියෙන ප්‍රදේශ කීපයකනේ කිව්වේ නේද? හැබැයි මේ වගේ අවස්ථාවක් තමයි දැන් පුතේ මෙතන 51 දෙනෙක් සම්බන්ධයි. දැන් මේ 51 දෙනාගෙන් අඩුම තරමේ 30 දෙනෙක්වත් මේක කරලා ඇතිනේ. මම දන්නවා අනිත් අයට සමහර අයට කෝණ මානේ ළඟ නැතුව ඇති. සමහර අයගේ නේ උනන්දුව කැපවීමත් එක තමයි ඒක තියෙන්නේ. එතකොට මේකේ අවස්ථා 30ක් අපි අවම වශයෙන් තියනවා කියලා හිතමුකෝ. ඒ අවස්ථා 30 එකම විදියට නෙමෙයිනේ ආවේ. අවස්ථා 30 ආවේ එකිනෙකට වෙනස් අවස්ථා. නමුත් ඒ අවස්ථා 30 දීම අංශක 180 වුණානේ කෝණ දෙකේ එකතුව. ඒ කියන්නේ එහෙනම් එක් එක් අවස්ථාවලදී සත්‍ය වෙනව නම් අපි ජ්‍යාමිතියේ පිළිගන්නවා ඒක සාමාන්‍ය තර්ක ක්‍රමයක්. ඒක සෑම විටක දීම වෙනවා කියලා අපි පිළිගන්නවා. එහෙනම් අපි මෙතන ලැබෙන නිගමනය තමයි සරල රේඛාවක් මත පිහිටන බද්ධ කෝණ සරල රේඛාවක් මත පිහිටන බද්ධ කෝණ පරිපූරක වේ. පරිපූරක වේ. පරිපූරක කියන එක ඔයගොල්ලෝ දන්නවනේ. පරිපූරක වෙනවා කියන්නේ අංශක 180ක් කියන එක. මොකද්ද නිගමනය? සරල රේඛාවක් මත පිහිටන බද්ධ කෝණ පරිපූරක වේ. එහෙනම් දුවේ පුතේ ඔබට සරල රේඛාවක් මත පිහිටන බද්ධ කෝණ දීලා තියෙනවා නම් බය නැතුව ඒ කෝණවල එකතු අංශක 180ක් කියලා ඔයගලට භාවිතා කරන්න පුළුවන්. පරිපූරක වේ. පැහැදිලිද? මේක අපි ජ්‍යාමිතියේ හඳුන්වනවා දුවේ පුතේ ප්‍රමේයක් කියලා. දැනට මේ වචනේ ඔයගලන්ට දෙන්නේ නැහැ. නමුත් ඔන්න මම දුන්නා.
अभियोग सरल ज्ञानी प्रमेयाख्या प्रस्तुतया प्रस्तुतया प्रकाशनया हई विधिम उपकर प्रकाशनया निकटन पलियट किए हेम प्रकाशने आत्म प्रमेयांग विधिम उपकर प्रकाशन तमय अभी प्रमेयन के लगाने प्रमेयन के लगाने विधिम उपकर पुलुआ प्रकाशन इतिपूते मेका जामिति युक्लिड जामिति अभी प्रमेयक्लेश तमय अदुन गेक प्रमेय मेक उपकरण इदि औदूल कर දැනට හඳුනා ගන්න මොකද්ද සරල රේඛාවක් මත බද්ධ කෝණ පිහිටනවා නම් අන්න ඒක තමයි කල්පිතය පිහිටනවා නම් නිගමනය ඒ කෝණ යුගලේ නැත්නම් ඒ කෝණවල එකතුව අගයන්ගේ එකතුව අංශක 180යි නැත්නම් පරිපූර්ණයි සරල රේඛාවක් මත බද්ධ කෝණ පිහිටයි නම් एक तमाय कल्पितय निगमनय एम कोणवल एकतु अंशक 180 एक तमाय पुते अपिट मेतन मनाव पहदिली वे एना दैन लिया गन्न ओगलो निगमनय ओबे निगमनय कपन्न ओन्ने नै इरि गहन्न कुरुटु गहन्न ओन्ने एक लिव्वे वेन एक पयानकिन नम दैन मगे निगमनय लिया गन्न ईट वेनस पाठकिन हरि पहदिलीव लियन्न मेहेम सरल रेखावक मत सरल रेखावक मत सरल रेखावक मत पिहिटन बद्ध कोणवल ऐक्य नेतान सरल रेखावक मत पिहिटन बद्ध कोण एमलियन बद्ध कोण सरल रेखावक मत पिहिटन बद्ध कोण परिपूरक वे सरल रेखावक मत पिहिटन बद्ध कोण परिपूरक वे परिपूरक वे परिपूरक वे परिपूरक वे पेंसिलिंग को टुकड़ा कर सर आ क्या सर मामा हसरो सर मैं मामली हुए सरल सरल रेखा मत पीटना बद्ध कोण निशा कियला सरल रेखा वक मत पीटना बद्ध कोण परिपूरक वे कोमर यादा हसे नवनं गैटलुवक नै पुता हरि सरल रेखा वक मत पीटना बद्ध कोण परिपूरक वे उत्साह දැන් මම මෙහෙම සරල රේඛාවක් ඇඳලා හරිද සරල රේඛා ඛණ්ඩයක් මම මේ ඇඳි
ඔන්න මම එනම් මෙතන බද්ධ කෝණයක් දැන් ගොඩනගනවා. දැන් මෙතන පුතා මේ කෝණේ අගේ අපි දන්නේ නැහැ. මට දෙනවා අංශක x කියලා. මේ කෝණේ අගේ. මෙතන කෝණේ අගේ අපිට අංශක 30යි කියලා දෙනවා. දැන් මගෙන් අහනවා x අගේ කීයද කියලා. x අගය කීයද කියලා. 150යි අංශක. මොකද ඒක? 150. सरल रेखावाद्धकोण युगल අංශක 30 සමාන වෙනවා අංශක 180ට නේ හේතුව අපි ලියනවා මොකද්ද හේතුව සරල සරල රේඛාවක් සරල රේඛාවක් මත පිහිටි පිහිටි බද්ධ කෝණ බද්ධ කෝණ ඒ හොඳටම ඇති ජාමිතිය කියන්නේ පුතේ තර්කණය හා හේතු දැක්වීම මත පිහිටන විෂයක්. එතකොට ඕගොල්ලන්ගේ මේ අවුරුද්දේ 7 8 දී මේ හේතු දැක්වීම එතරම්ම ඔබෙන් බලාපොරොත්තු නොවුණාට ඔබ යම් ජාමිතික සම්බන්ධයක් ගොඩනගනවා නම් ඒ සම්බන්ධෙට හේතුව ලියන්න පුරුදු වෙ. ඒක අපතේ යන්නේ නැහැ. ඒක ඕගොල්ලන්ට ඊළඟ වසරේදී ඒක ගොඩාක්ම ඒක හුරු වෙලා තිනවනවා. අපි ජීවිතේ පුතේ හුරු වෙනවනේ යම් යම් දේවල් හොඳ දේවල් හුරු වෙන්න ඕන. ඒ හුරු වෙන දේවල් තමයි අපි අන්තිමට ඇබ්බැහි වෙන්නේ. ඒක ඇබ්බැහියක් බවට පත් වෙනවා. ඒවා ඊට පස්සේ අනුචානුගතව හිතන්නේ නැතුව අපිට ඒවා ඉබේ කෙරෙනවා. ඒ හොඳ දේවල්. හොඳ දේවල් තමයි අපි ඇබ්බැහි වෙන්න ඕන. නරක දේවල් ඇබ්බැහි වෙන්න හොඳ නැහැ. නේද අපි දැන් සමාජයේ වෙලා තියෙන බොහෝ දෙනෙක් නරක දේවල් වලට නැබ්බැහි වෙන්නේ. ඒවා ඔය ඇබ්බැහි වුණාට පස්සේ ඒවා ආයි නවත්තන්න වළක්වන්න අමාරුයි. ඉතින් ඔබ මේ වගේ හොඳ දේවල් යම් ජාමිතික සම්බන්ධයක් එනවා නම් හේතුව මේ වගේ කෙටියෙන් අපි ලියමු. මොකද්ද 180 වෙන්න හේතුව? තර්කානුකූලව මේක හිතන්න. හේතුව තමයි සරල රේඛාවක් මත පිහිටන බද්ධ කෝණ. දැන් අපිට ඕනේ x ගේ අගය. දැන් මෙතන ජාමිතිය නෙවෙයි ඊළඟට එන්නේ. බලන්න මේ ගණිතයේ සුන්දර වෙන විදිය. ජාමිතිය නෙමෙයි දැන් එන්නේ. දැන් එන්නේ වීජ ගණිතය. දැන් මේ තියෙන්නේ සරල සමීකරණයක්. අන්න අපි දැන් සරල සමීකරණේ විසඳනවා. ඔබට මතක ඇති 7 පන්තියේදී. අපි එනම් මේක විසඳන්න නම් මේකේ දෙපැත්තෙන් අංශක 30ක් අපි අඩු කරන්න ඕන. නේද? එකතු වෙලා තින්නේ. අපිට විරුද්ධ දේ කරනවා. මේනුත් 30ක් අපි අඩු කරනවා. එතකොට දුවේ පුතේ දන්න තීරින තීවත් වෙනවා. අන්න අපිට මෙතන එනවා උත්තරය x සමානයි 180න් 30ක් අඩු වුනහම අංශක 150යි කියලා. අංශක 150යි. නේද පුතේ? ඔබෙන් අංශක x කියලා අංශක x කීයද කියලා අහුවනම් අංශක x කීයද කියලා අහුවනම් ඔබේ උත්තරේ 150යි. ඔන්න ඔහොමත් ගන්න පුළුවන්. හැබැයි අපි අහන්නේ x වල ආගෙ. ඒත් අංශක x නෙවෙයි අපි අහන්නේ. x වල ආගෙ. ඔන්න ඔහොමයි. දැන් මේ වගේ එකදී අපි ලකුණු ප්‍රදානය කරන්නේ කොහොමද? ළමිට ලකුණු ප්‍රදානය කරන්නේ. අපි ළමයා මේ සම්බන්ධය හඳුනා ගන්නවාට පුතේ එක ලකුණක් දෙනවා. ඊළඟට ඒක හේතු දක්වලා තිබුණොත් දැන් මම මේ 8 පන්තියට පොඩ්ඩක් එහාට ගිහිල්ලා හේතු දැක්වීමට එකක් දෙනවා උත්තරයට එකක් දෙනවා ලකුණු තුනක ගැටලුවක් මේ වගේ ගණන් සාමාන්‍ය පෙළ විභාගයේ දකින්න නැතිවා නෙමෙයි මේ වගේම ඕලෙවල් පේපර් වල තියෙනවා බලන්න ඕලෙවල් ෆස්ට් පේපර් එකේ දකින්න තියෙනවා දුරපුතාලට තේරෙනවද දැන් මේක කතාව ආ right දැන් එහෙනම් මේක ඇඳලා මේ උත්තරේ ගලප ගන්න ඔගොලු තනියම හදලා මේ ලකුණු දාගත්ත විදිහත් ඉදිරිපත් කරන්න අපි තව ගානක් ඉක්මනට සාකච්ඡා කරමු right ඒක තමයි දැන් මං කිව්වේ
ඔන්න අපි තව අවස්ථාවක් හොඳට බලාගන්න පුතේ මේ මං කරන විදිය හරි පුතාලා අවධානයෙන් ඉන්න නෑ සර් ඔව් වැඩි වෙලා ගන්න බෑ දැන් මේම කෙරේලි ඉවරයි සර් හරි හරි දැන් ඔබට මේ ඉවරයි සර් නෝන්නේ අපි බාලාංශේ ළමයි විදියට නේ ලියලා ඉවර නැත්නම් ඔන්න මම බෝඩ් එක මෙතන තියෙනවා ඒ ඇයිද බලාගෙන කරන්න පුළුවන් අනිත් අය නැත්නම් කාලේ මෙතන අපරාදේ ඔන්න දුවේ පුතේ දැන් මෙන්න මෙහෙම තියෙන්නේ හරිද දැන් මේකේ අපිට දෙනවා මේ කෝණේ අංශක x කියලා මෙයා අංශක 2x කියලා මෙයා අංශක 3x කියලා පොඩ්ඩක් මම ඇඳලා තියෙන විදිය අනුව ප්‍රමාණය එකිනෙකට වෙනස් වෙන්නේ නැති නමුත් ඔන්නෝම දීලා තියෙනවා අපෙන් අහනවා x අගය සොයන්න කියලා x අගය සොයන්න සොයන්න මම මේ කතා කරන්නේ දෙවෙනි ගැටලුව දුවල පුතාලට අවස්ථාව දෙන්නම් උත්සාහ කරන්න මමම කරලා හරියන්නේ නැහැ නේ දැන් මම පොඩි මග පෙන්වීමක් කරා දැන් ඕගොල්ලෝ ගමන යන්න පොඩ්ඩක් ඉස්සරහට ඊට පස්සේ අපි සාකච්ඡා කරමු නේ ඒ හොඳයිනේ ආ පටන් ගන්න. රූපේ ඇඳලා පැන්සලෙන් රූප සටහන් අඳින්නේ කවුරුවත් පෑන සම්බන්ධ කරගන්නේ නැහැ. සර් කියන්න පුතා. සර් මේ පැත්තට සර් හොඳටම වහිනවා. ආ එමනම් පුතා මේ අයින් වෙන්න ගැටලුවක් නැහැ මම රෙකෝඩින් එක දාන්න බලන්නම් හරි. සර් සර් මේ YouTube එකේ සර් නම කියන්න පුළුවන්ද? ඒක මම link එකක් දාන්නම්. ඒක වීඩියෝ එකක් බැලුවාම මේ link එකට යන්න පුළුවන් පුතේ. ඊටු මේව බලන්න පුළුවන්. නම තියෙන්නේ මේ ගණිතයේ සරලව දකිමු කියලා. හරි සර්. හරි. Thank you sir. හරි. සර් අපේ පැත්තට සර් හොඳටම වහිනවා සර් කීයද සර් සයිවර කරන්නේ සර් හැදුවා. හරි. දැන් එහෙනම් වෙලාව ඇති. ඔන්න පුතේ දැන් අපි x ගේ අගය හොයන්න මොකද කරන්න ඕන? x ගේ අගය කරන්න නේද? අපිට පේනවා සරල රේඛාවක් මත තමයි මේ ඔක්කොම කෝණ ටික පිහිටලා තියෙන්නේ. නේ? එහෙනම් මේ ඔක්කොගෙම එකතුව කීයක් වෙන්න ඕන දාංශක? 680. එතකොට අංශක x අංශක 2x නේ අංශකෝණ අපිට පස්සේ දාන්නත් පුළුවන් 3x සමාන කරනවා 180 දැන් පුතේ අන්න හේතුව අපි ලියනවා හේතුව ඔබ දන්නවා මොකද්ද හේතුව සරල රේඛාවක් මත පීඩන බද්ධ කෝණ එච්චරයි සරල රේඛාවක් මත පිහිටි බද්ධ කෝණ ඕ ඊළඟට අපි මොකද කරන්නේ මේ ඔක්කොගෙම එකතුව ගන්නද බීජ ගණිතේ 3යි 2යි 5යි මෙතන 5යි 1යි 6යි 6යි x සමාන වෙනවා 180ට ඊළඟට මොකද කරන්නේ 6යි x සමානයි 180යි එතකොට අපි මේ දෙකම 6න් බෙදෙනවා මෙයාට 6ට 6 බෙදේ. x සමානයි 186 න් බෙදුවාම කීයද? 30. 30යි. දැක්කද? x කියන්නේ අංශක 30යි. පුතාලා හැමෝටම ආවද උත්තරේ?
එම නිසා 100 අගේ 30 අංශක 30 වේ කියලා ලියන්නද? ඔව් ඉතින් ලියුවම කමන්නේ ඒක හොඳයි. එම නිසා 100 අගේ 30. එතකොට 2x අගේ කීයද පුතේ? ඔන්න උත්තරේ අපිට හරියද කියලා බලන්න පුළුවන්. 2x කීයද එහෙනම්? අංශක 60යි සර්. ඒවත් 2යි. ඒ කියන්නේ අංශක 60යි. उत्तरे हरिद हरिद मकान ඔන්න තව මත පොඩි විනාඩි පහක් දෙන්න තව වැදගත්ම කරුණක් ඉස්මතු කරන්න. ඒ මොනොත් තමයි අපිට මේ අද දවසේ සාර්ථක වෙන්නේ. හරිනේ. එහෙනම් දැන් මොහොතකට පෙර ඔයගොල්ලෝ ඉගෙනගත්ත සරල රේඛාවක් මත පිහිටන බද්ධ කෝණ පරිපූරක වේ. පරිපූරක වේ. ඔන්න දුවේ පුතේ දැන් මම මෙහෙම දැම්මොත් එහෙම මොකද වෙන්නේ? හොඳට බලාගන්න මොකද්ද වෙන්නේ කියලා. කෝණයක් තියෙනවා පුතා එයා මේ විදියට ඔන්න අපිටමු මෙන්න මෙහෙම මෙයා එක කෝණ අපිටමු තව කෝණයක් මෙහෙම තියෙනවා දැන් ඔන්න මම මේක නම් කරන්නම්කෝ මෙයා A O B මෙයා C හරිද එතකොට දුවේ පුතේ අපි මේ කෝණය මෙහෙම ගමු මේ තමයි අනිත් කෝණය මම මේක වදාතෝගලන්ට පැහැදිලි වෙන්න පොඩ්ඩක් වර්ණ කරන්න හරි ඔන්න මම මේක ඔයගලන්ට පැහැදිලි වෙන්න මේ විදිහට වර්ණ කරන්න හරි ඔන්න එහෙමනම් අපි ගත්තොත් ඔන්න අපිට කියනෝ පුතේ ආ ලুকু අපුරේ පොඩකි අපිට කියනවා A O B වල අගය රූපයේ එහෙමත් කියන්නේ පෙර රූපයේ A O B සමානයි අංශක අපිටම අපිට දෙනවා යා අංශක ආ 85ක් අංශක 85ක් කියලා ගමුකෝ අංශක 85යි. තවද තවද B O C අපිට දෙනවා අංශක 95ක්. මෙයාව දෙනවා අපිට අංශක 95ක්. සර් BOC අංශක 95ක් වෙන්න බෑනේ. ඇඳලා තියෙන විදිය 90. ඔව්. මම ඒක හදන්නම්. මෙතන අපිට දෙනවා අංශක 95ක් කියලා. මෙතන තියෙන විදිය 90 අපිට මෙයාව මේ විදියට ගන්න වෙන්නේ. පොඩ්ඩක් වෙනස් කරමු. මෙන්න මෙහෙම. මම දැල සටහනක් අඳින්නේ අම්මා හරිද එතකොට දැන් ඔන්න බලන්න මොකද වෙන්නේ කියලා දැන් 95 වේ හරි
එතකොට A O B ගෙයි B O C ගෙයි එකතුව කීයද එන්නේ අංශක 180යි අංශක 180යි 85ට 95 එකතු වෙනවා එතකොට 5යි 5යි 10යි 17යි 1යි 18යි එහෙමනම් මේකෙන් අපිට එළඹෙන්න පුළුවන් නීගමනය මොකක්ද නීගමනය අපිට දීලා තිබුණු කෝණ දෙකේ එකතුව අංශක 180ක් වුණා එහෙමනම් එළඹෙන්න පුළුවන් නිගමනය මොකක්ද ඔන්න ටිකක් ගැඹුරින් හිතන්න ඕන කරුණා ඔබට ගැඹුරින් හිතන්න පුළුවන් කරුණක් ඔන්න ඉන්නවා නම් දක්ෂයෙක් මට කියන්න මෙතනදී එළඹෙන්න පුළුවන් නිගමනේ මොකද්ද කියලා මේ සරල රේඛාවක් මත පිහිටි බද්ධ කෝණයක් වේ මේ සරල රේඛාවක් මත පිහිටි බද්ධ කෝණ යුගලයක් වේ ඔව් තවත් අදහස් ඉදිරිපත් කරන්න බලන්න ඒ ඔ සරල රේඛාවක් මේ මෙතන අපිට A O B B O C නේද මොකක්ද මේ සර අ A O කියන් එළඹෙන්න පුළුවන් නිගමනය මුතාලාර කියපු උත්තරවල තියෙනව ඒක අන්තර්ගත වෙලා එළඹෙන්න පුළුවන් නිගමනය දුවේ පුතේ මේ දෙන්නගේ එකතු අංශක 180යි නම් මේහි මේහි පොදු නොවන පොදු නොවන බාහු පොදු නොවන බාහු සරල රේඛීය වේ සරල රේඛීය වේ මේ පොදු නොවන බාහු බලන්න මෙතන AO කියන්නේ එක බාහුවක්. දුවේ පුතේ AO එක බාහුවක්. අනිත් බාහුව OB. මේකෙත් OB එක බාහුවක්, OC අනෙක් බාහුව. පොදු බාහුව කවුද? OB. එහෙමනම් පොදු නොවන බාහුව. පොදු නොවන බාහුව මොකක් වෙන්න ඕනද අනිවාර්යෙන්ම? සරල රේඛීය වෙන්නේ නැහැ නැත්තම් කොහොමද 180ක් හැදෙන්නේ නේද නැත්තම් කොහොමද 180ක් හැදෙන්නේ 95යි 85යි එකතු වුණාම 180ක් හැදෙනවා නම් මේ පොදු නොවන බාහුව සරල රේඛීය වෙනවාමයි පැහැදිලිද පැහැදිලිද ඔස්ත ඔක කොටු කර ගන්න ඕනේ දෙන්න පොඩ්ඩක් මේකන් දියාගන්න මේක වැදගත් කරුණා අපි සරල රේඛාවක්ද කියලා අඳුරගන්නේ ඒ මත පීඩන බද්ධ කෝණවල එකතුව අංශක 180ක් වුණොත් 180ක් වුණොත් අපි කියනවා මේ පොදු නොවන බාහුව සරල රේඛාවක් කියලා. අන්න ඒක සටහන් කරගන්න. රූප සටහනත් එක්කම. සර් කියන්න සර් අපේ දිහාට පොඩ්ඩක් වහිනවා කියන්න පුළුවන් ද ඉවර වෙන වෙලාව තව පොඩි තව එක කාරණාවක් තියෙනවා තව විනාඩි 5යි ගන්න ඒකත් කතා කරා නැවතුව හරි දැන් මේ වැදගත් කරුණක් පොඩ්ඩක් ඉන්න පුතේ මේකත් අහගෙනම යන්න ඉවරයි. ඔන්න බලමු.
සර් තව ටිකක් දෙන්න පුළුවන්ද ඉවරයි සර් ආ හරි සර් හරි ඔන්න බලමු ඔන්න පුතේ ඊළඟ අවස්ථාව හරි මම අකනෝ මේක හස හරි ඔන්න බලන්න හොඳට බලන්න මම මේ ගොඩනගන විදිය අපි හිතමු මෙහෙම ඔන්න මෙහෙම තියෙනවා කෝණ ඊළඟ කෝණේ ඔහොම තියෙනවා මේ කෝණේ අපි හිතමු මෙයා A මෙයා O මෙයා B මෙයා C එතකොට මෙතන මේ කෝණය මේ අනිත් කෝණය එතකොට අපි මේක හඳුනගන්න මම මෙයා පොඩ පාට කරන්නම් ඊළඟට අපි තුමු මේ අනිත් කෝණය BOC කෝණයන්ගේ අංශක අපිටම 45යි. නම් අපිට එතකොට AOP එකතු කිරීම BOC කීයද? 65යි निगमनेलंबी है कि निगमने ඔබලන්ට හිතන එකක් කියන්න. මීම බද්ද කෝණයේ පොදු නොවන බාහුව මේ සරල රේඛිය නොවීම. මේකේ අන්න අපිට කියන්න පුළුවන් නිගමනය තමයි ඒ මේ පොදු නොවන බාහුව අරකට එක්ක අපි ගලමු ගන්න. මෙහි පොදු නොවන බාහුව සරල රේඛිය නොවේ මෙහි පොදු නොවන බාහුව සරල රේඛිය නොවේ නේ එළඹිය හැකි නිගමනේ මොකද මෙතන අපිට කියන්න පුළුවන් මේ අපිට කියන්න පුළුවන් එහෙම හේතුව මෙතන හේතුවට එන්නේ අංශක 110යිනේ මෙය අපිට මෙතන කියන්න පුළුවන් මෙය අංශක 180ක් නොවන නිසා අන්න අපි කියනවා පොතු නොවන බාහුව මේ අංශක 180ක් නොවන නිසා
මෙහි පොදු නොවන බාහුව සරල රේඛීය නොවේ 180ක් වුණා නම් සරල රේඛීයයි 180ක් නොවන නිසා මෙහි පොදු නොවන බාහුව සරල රේඛීය නොවේ පැහැදිලිද ඔව් සර් අනේ ඒ අවස්ථාවත් ලියාගමු එතනින් පස්සේ ඔයගොල්ලන්ට අභ්‍යාසය කරන්න පුළුවන් මේ කරුණු දෙක විශේෂයෙන්ම වැදගත් සර් කියන්න එතකොට උදේම ඔන්ලයින් පන්ති පටන් ගන්නවා දැන් ඉවරද පන්ති? ඔව් ඉතින් දැන් මේ කාරණාවෙන් පස්සේ ඔයගොල්ලන්ට තියෙන අභ්‍යාසයේ ගණන් ටික හදන්න. ඈ? ඔව්. මොන අභ්‍යාස ටිකද කරන්න ඕනේ ඔක්කොම ටික කරන්නද? කරන්න පුළුවන් නම් ඔක්කොම කරන්න හැබැයි කල්පනාවෙන්. පෙළපොත හොඳට අධ්‍යයනය කරන්න පෙළපොත තමයි ඔයගොල්ලන්ගේ හොඳම මිත්‍රයා කරගන්න. හරි? ඔව්. සර් මේ නිගමනයට ලන්න පුළුවන්ද මොනවද මෙන්න බද්ධ කෝණයේ සරල රේඛීය ඛණ්ඩයක් නොමැති නිසා මේ පරිපූරක කෝණයක් නොවේ මට ඇහුන්නේ නැ පුතා හයියෙන් ගියා මොකන්ද මෙන්න බද්ධ කෝණයේ සරල රේඛීය ඛණ්ඩයක් නොමැති නිසා මේ පරිපූරකයක් නොවේ බෑනේ මේකේ මෙන්න බද්ධ කෝණයේ සරල රේඛීය නොවන නිසා කියන්න බෑනේ මෙම බද්ධ කෝණ වල අයිකේ අංශක 180ක් නොවන නිසා අංශක 180ක් උනේ නැහැනේ 180ක් නොවන නිසා මේ පොදු නොවන බාහුව සරල රේඛීය නොවේ මේ බාහුව ගැන තමයි අපි කතා කරන්නේ කෝණ වල එකතු 180ක් වෙලා නැති හින්දා AOOC කියන බාහුව දෙක සරල රේඛීය වෙන්නේ නැති බව තමයි මෙතන අපිට ලැබෙන්න පුළුවන් නිගමනය පොදු නොවන බාහුව කියන්නේ AO අනිත් එක්කෙනා OC සරල රේඛීය නොවේ අන්න එහෙමයි සර් සර් මන්දලී වෙනද අපේ දිහාට වහින නිසා හරි පුතේ හරි හරි එහෙනම් මෙන්න අභ්‍යාසය හරිද ඔක්කොම ලියාගෙන ඉවරද ඔව් සර් ආ එතකොට අභ්‍යාසය එන්නේ මේමයයි ආ ලියා ගන්නකෝ ආ මේකේ ඔයගලට කරන්න පුළුවන් ඊළඟ අභ්‍යාසය 3 තුන තුනනේ තුන දෙක තුන දෙක අභ්‍යාසය කරන්න ඊළඟට පුළුවන් නම් ඊළඟ කොටසත් එන්නේ ප්‍රතිමුඛ කෝණ ගැන ඒ ගැන තොයලා බලලා සම්පූර්ණ අභ්‍යාසය කරන්න බලන්න. සර් තුන තුන එක කරන්න ඕනේ නැ නේද? පුළුවන් නම් කරන්න පුතේ හොයලා බලලා හරි? සර් මම කරා. ඕම් හොඳයි. පුළුවන් තරම් ඔයගොල්ලෝ මේ පවරන දේම කරන්න ඕනේ එතනින් එහාට යන්න දැන් තනියම හොයාගෙන යන්න ඔය කරුණ. හරි ඒවයි හරි වැරද්ද ඊට පස්සේ අපි හදාගමු. සලි යු වෙනද හරි හරි එහෙනම් thank you sir ඔව් අද මෙතන thank you sir good night good night thank you sir good night good night thank you sir good night everyone thank you sir good night bye sir bye sir